පංචේන්ද්‍රයන්වට කරන ඕන කෙනෙකුට කුවකෙක් නොවන එකෙක් නම් බොහොම පැහැදිලිව මේක කියන්න පුළුවන්කම තියෙන්න ඕන. එදාට වඩා අද මිනිසුන්ට යහපත් තත්ත්වයක් තියෙනවා කියලා. පාර්ලිමේන්තුවේ ජනමත විචාරණයකට යන පාර්ලිමේන්තුවේ කණ්ඩායම එකඟ නම් ඒතර තව අර ආයෝජකයට ව්‍යාපාරිකයට කාටවත් සැක හිතන්න දෙයක් නැහැ නේ. ඒක ඒතර යන්න පුළුවන්. දිනලයි කියලා ජනාධිපති ධුරට ඇඳගත්ත කට්ටිය ඉන්නෝනේ. ඒ කිසි කෙනෙකුට මේ මතිවරණ ජීඳන්න බෑ. මුස්ලිම් සහ ද්‍රවිඩ බහුතර ජනතාව බොහොම පැහැදිලිව ඉතාමත් සුළුතර පිරිසක් තමයි ජාතික ජන බල වේගයත් එක්කලා යන්තම් ගන්න දිනව කර කරගෙන කතා කරන්නේ. අපේ 2020 පාර්ලිමේන්තු මතිවරණයේදී අරට වඩා චූටක් වැඩි වෙලා තියෙනවා 445,950යි. 3.8% එතකොට ඡන්ද ප්‍රතිශතය. එහෙනම් මෙයා ජයග්‍රහණය කරන්න තව 65,50,000 ඡන්ද ගන්න ඕනේ. ඒ හින්දා කැට තියලා ලියා ගන්න මේ අවුරුද්දේ ඔක්තෝබර් මාසේ ඉවරෙන් ඉතරලා ජනාධිපති වරණේදී අරගෙන ඊළඟ විධායක ජනාධිපති මෙනින් කවුරුවත් නෙමේ රනිල් වික්‍රමසිංහ කියලා. Neth FM Unlimited. දැබර හිතවතුනේ අයිබෝන් ඔබ හැම කෙනාටම සුභ සන්ධ්‍යාව ප්‍රාර්ථනා කරනවා. වෙනදා බදාදා අන්ලිමිටඩ් පොලිටිකල් වැඩසටහනේ මාව නෙමේ හමු වෙන්නේ අපේ මනෝජ් ජුතුටියාවලව. ඒත් මනෝජ් විදේශ සංචාරයක නියුතු වෙලා සිටින නිසා අද මට මේ වැඩසටහන කරගෙන යන්න වෙනවා. ඉතින් ඔබ දන්නවා සතියේ උණුසුම් දේශපාලන චරිතයත් එක්ක තමයි අපි සාමාන්‍යයෙන් බදාදා අන්ලිමිටඩ් පොලිටිකල් වැඩසටහන ඔබ වෙත ගෙන එන්නේ. ඉතින් පහුගිය සතිය උණුසුම් කරේ අපේ එක්සත් ජාතික පක්ෂයේ මහලේකම්වරයා පාලිතරංග බණ්ඩාර මහත්මයා. ඉතින් එතුමා Neth FM මැදිරියේ ඉන්නවා. අපිව FM 95 FM 94.8 ඔස්සේ රේඩියෝවෙන් අහගෙන ඉන්න උදවියත්, Neth FM YouTube නාලිකාව ඔස්සේ අපිව සජීවීව බලාගෙන ඉන්න උදවියවත් නැවතත් ආයිබෝන් කියලා පිළිගන්න ගමන්ම ලේකම්තුමාවත් ආයිබෝන් කියලා පිළිගන්නවා. ආයිබෝන් වන්. ඉතින් බොහොම මේ කඩදාසිය ලිපේ දැම්ම වගේ වැඩසටහනක් කරන්න වෙයිද දන්නේ නැහැ කාල වේලාවත් එක්ක. හැබැයි ඔබතුමා පහුගිය මේ ටිකක් ජනාධිපතිවරණය, මැතිවරණය, දේශපාලන රැස්වීම් අතර කැළඹිලා තිබිච්ච දේශපාලන වේදිකාවට මේ අලුත්ම මාතෘකාවක් පාටම නිකන් උඩින් ගනල් අතහැරියා. ඒ තමයි ජනාධිපතිවරයාගේ දුර කාලය පිළිබඳව. මේ ඇයි එහෙම දෙයක් කියන්න ඔබතුමාට හිතුනේ? මං ජනාධිපතිවරයාගේ පවුනන්නේ මම කිව්වේ පාර්ලිමේන්තුවේ ජනාධිපති සමස්ත රජයේම මේ යන ක්‍රියාදාමයේම ආයතන දෙකේම දුර කාලය මේ දීර්ඝ කරලා ඉවරලා මේ යන ක්‍රමවේදය රට යන සිස්ටම් එක තවදුරටත් ශක්තිමත් කරගෙන යන්න ඕන කියලා ඉවරලා මම යෝජනාවක් ඉදිරිපත් කළා. ඇයි ඇයි එහෙම දෙයක් කිව්වේ? එහෙම දෙයක් කිව්වේ දැන් 2022 වෙනකොට රටේ තිබුණ තත්ත්වය ඔබට මතක ඇති. ඔබ පිළිගන්නවද 2022 රටේ තිබුණ තත්ත්වයත් අද තත්ත්වයත් එක්ක බලනකොට අද හොඳ සාධනීය තත්ත්වයක් තියෙනවා කියන එක? ඒක අපි ජනතාවට බාර කරමු කොයි ආකාරයෙන් පිළිගන්න. ඒ කියන්නේ ඔබතුමා පිළිගන්නේ ජනතාව බොහොම පැහැදිලි පිළි අරගෙන තියෙන කාරණේ. මම අහුව ඔබත් සංවේදී පුද්ගලයෙක් නේ, ඔබත් මාධ්‍ය. ඔව් ඒ කියන්නේ එතකොට ඔබට ඒ කියන්නේ මහ පොළොවේ යථාර්ථය බැලුවම තේරෙනවා. ඒ අපි මුහුණ දුන්න 2019 සහ මේ වර්තමාන ජනාධිපතිවරයා පත් වෙනකොට තිබිච්ච තත්ත්වයට වඩා වෙනස් තත්ත්වයකට රට තියෙනවායි කියන එක. ඉතින් ඒක යහපත් තත්ත්වයක තියෙනවා කියලා ඔබට දැනන ඇතිනි. යහපත් කෙසේ වෙතත් අර තිබුණ තත්ත්වෙට වැඩිය හුස්ම ගන්න පුළුවන් තත්ත්වයක තියෙනවා. තිබුණ තත්ත්වයේ තිබුණේ හුස්ම ගන්නත් විදියක් නැහැ, ඛණ්ඩ විදියකුත් නැහැ, බොණ්ඩ විදියකුත් නැහැ, වඳින්න විදියකුත් නැතුවනේ, ගෑසුත් නැහැ, ඉන්ධනත් නැහැ, ලයිටුත් නැතුවනේ තිබුණේ. එතකොට දැන් අද ලයිට් ටික තියෙනවා, වතුර ටික තියෙනවා, මේ ගෑස් ටික තියෙනවා, ඉන්ධන ටික තියෙනවා, අත්‍යවශ්‍ය භාණ්ඩ ටික තියෙනවා. එතකොට ඒක යහපත් නෙමෙයිද? අපි ඒ තර්කෙන් ගත්තොත් යහපත් කියලා කියන්නේ. එනන් නුවන් අපි ඒක කියන්න කුහක වෙන්න ඕනේ. ඔය කුහක වෙන්න හොඳ සාධනීය තත්ත්වයක් තියෙනවා කියලා කරලා අපි කවුරු කතා කරන්න. ඔව් අපි ඒ තත්ත්වය කොයි ආකාරයේද කියලා අපි පස්සේ විග්‍රහ කරගමු. දැන් මේ වර්තමානයේ අපිට දැනන තත්ත්වයක් එක්කනේ ඔබතුමා එහෙනම් යෝජනා කරලා තියෙන්නේ. මේ ජනාධිපතිවරයා ආණ්ඩුව ඔය කියන කාරණා මේ තියාගෙන යන්න පුළුවන් කියන කාරණේ මම ඒ පිළිබඳව විග්‍රහ කරන්න. ඔව් ඒ විග්‍රහය තමයි මට අවශ්‍ය. මම ඒක විග්‍රහ කරන්න මම ඔබෙන් ඇහුවෙත් රටේ තිබුණ එදා 2022 ජනාධිපතිවරයා රට බාර ගන්නකොට තිබුණ තත්ත්වයයි අද තත්ත්වයයි බලනකොට සම්පූර්ණයම
වෙනස් පරිසරයක්නේ. එදා තිබුණට වඩා සාධනීය තත්වයක්නේ. ඒතර මේක මේ පංචේන්ද්‍රයන් වැඩ කරන ඕන කෙනෙකුට කුවකෙක් නොවන එකෙක් නම් බොහොම පැහැදිලිව මේක කියන්න පුළුවන්කම තියෙන්න ඕන. එදාට වඩා අද මිනිසුන්ට යහපත් තත්වයක් තියෙනවා කියලා රටේ. එතකොට මේ තත්ත්වය ඉදිරියට පවත්වාගෙන යෑම තමයි ඉතාමත්ම වැදගත් වෙන්නේ. රටේ මට මම මේ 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 කාමරයක් ඇතුලේ වෘත්තිය කරන මිනිහෙක් නෙමෙයි. මම කාමරෙත් වැඩ කරනවා, එළියත් වැඩ කරනවා. මේ රටේ හැම දිස්ත්‍රික්කයකම මම මේ අවුරුදු තුන ඇතුළත ගියා. ඒ වගේම හැම ආසනයක්ම මමගේ ආවරණය කරා. විවිධ පන්තියුන් වල මිනිස්සු මට මුණ ගැහෙනවා. ධීවරද, කෘෂිකර්මාන්තද, කර්මාන්තද, ව්‍යාපාරිකද, රජයේ සේවකයන්ද, පෞද්ගලික සේවකයන්ද මේ ආදී වශයෙන් ගත්තාම හැම ශිෂ්‍යයකම ජනතා මාත් එක්ක මුණ ගැහෙනවා, වැඩ කටයුතු කරනවා. ඒ ජනතාව අද කියන කතාව තමයි මේ මේලාවේ මැතිවරණය නෙමෙයි ඕන, මේ තියෙන තත්ත්වය පවත්වාගෙන යන්න කටයුතු කරන එක. ජනතාවගේ බයක් තියෙනවා මැතිවරණයක් ආවොත් එහෙම රටේ තත්ත්වය වෙනස් වෙයි කියලා. ව්‍යාපාරිකයන්ගේ ආයෝජකයන්ගේ ප්‍රශ්නයක් තියෙනවා, මේ රටේ තත්ත්වය වෙනසක් වුණොත් එහෙම ඒ ව්‍යාපාර ක්ෂේත්‍රය කඩා වැටේ කියලා. ඒ වගේම මේ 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 අනිත් ආයෝජකයන් ප්‍රශ්නයක් තියෙනවා, අපි මේකේ ආයෝජනය කිරීමෙන් පළක් ඇති වෙයිද කියන බියක් තියෙනවා. ඉතින් එහෙමනම් මේ தත්ත්වය තවදුරටත් ගෙනියන්න ඕන කියන එක ජනතාව මතේ. ජනතාව මතේ කියන්නේ මේ රට නිවැරදි තැනට ගෙනල්ලා ඊට පස්සේ ඕන මැතිවරණයක් තියන්න, දැන් මැතිවරණයට යන යුගෙ නෙමෙයි කියන එක ජනතාව බොහොම පැහැදිලිව ප්‍රකාශ කරා. ඒ ජනතා මතය තමයි මම ඉදිරිපත් කරේ. ඒ ජනතා මතය මමත් පිළිගන්නවා. මොකද ඔබත් පිළිගන්න වෙන කාරණය තමයි මේ ජූනි 15 වෙනිදා එනකොට අනිවාර්යයෙන්ම පාර්ලිමේන්තුව විසිරවලා මැතිවරණයක් තියෙනවා කියලා ඉවරලා උදයන්ග වීරතුංග මහත්තයා ප්‍රකාශ කරා. ඒ උදයන්ග වීරතුංග මහත්තයාගේ ප්‍රකාශයත් එක්කම ශෙයා මාකට් එක නැත්නම් කොටස් වෙලඳ බල ඩෝංගල කඩම් වැටුනේ නැත්නම්. ඉතින් උදයන්ග වීරතුංග කියන්නේ මේ රජයේ නියෝජනය කරන කෙනෙක්වත් ඔහු සාමාන්‍ය පුරවැසියෙක් නේ. හරි. අන්න හොඳම තැනකට ආවනවා. සාමාන්‍ය පුරවැසියෙක් එවැනි ප්‍රකාශයක් කියපුවාම කොටස් වෙලඳ බල කඩා වැටුණා නම් අපි කියන්නේ කොහොමද රංගි බණ්ඩාර මහත්මයා උදයන්ග වීරතුංග කියන රුසියාවේ හිටපු තානාපතිවරයා කියපු පළියටම මේ කොටස් වෙලඳ පොලක් කඩා වැටෙන තරම් සංවේදී ඒ තරම් දුර්වල කොටස් වෙලඳ පොලක්ද මේ ආර්ථිකය හසුරවන්නේ? එහෙමනම් මේ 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 මට හේතෙන් කියන්න කොහෙන් හේතුව මොන හේතුව මතද කොටස් වෙලඳ පොල කඩා වැටෙන්නේ? නෑ මම ඒක තමයි දැන් මම ඔබතුමාගේ මාධ්‍යවේදී හැටියට ප්‍රශ්න කරන්නේ. ඒ තරම් ඒ කියන්නේ රුසියාවේ හිටපු තානාපතිවරයෙක් ඔහු දැන් වර්තමානයේ මම දන්න විදිහට සංචාරක ව්‍යාපාරය නියැලලා ඉන්නේ රාජපක්ෂ පවුලට ඥාති සම්බන්ධයක් තියෙන කෙනෙක්. ඔහු මැතිවරණය පිළිබඳව යම්කිසි ඉඟියක් පළ කරමින් පමණින් කඩා වැටෙන කොටස් වෙනද පොලක් සහිත ආර්ථිකයක්ද එතකොට අපි මේ පවත්වන්න ගිහලා තියෙන්නේ? හොඳ හොඳදන්නේ. දැන් එහෙමනම් එවැනි ප්‍රචාරයක් බොරු උදයන්ග හරි වෙනමනියක් හරි කරපු බොරු ප්‍රචාරයකටත් එවැනි තත්වයක් නැති වෙන්නේ සැබෑ තත්වය අවුත් කොහොමද ඇති වෙන්නේ? දැන් ඔබ කියන්නේ මේ මැතිවරණයක් කියන සැබෑ තත්ත්වය කියන්නේ සැබෑ මැතිවරණය ප්‍රකාශ කිරීම මත මෙහෙම වුණා. ඇත්තටම මැතිවරණ කොමිසම විසින් මැතිවරණයක් ප්‍රකාශ කළොත් ඊට වැඩිය භයානක තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. රටේ අවිශ්වාසනේ මේ තියෙන්නේ. ඒකනේ මම දැන් ඔය කිව්වේ. ව්‍යාපාරික ප්‍රජාවගේ සැකයක් තියෙනවා. ඒ වගේම කර්මාන්ත කරුවගේ සැකයක් තියෙනවා. ගොවි ජනතාවගේ සැකයක් තියෙනවා. ආපහු පොහොර ටික නැතුව යයිද? පොහොර ටික තිබුණේ නැන ගොවිට ගහගන්න. ඉතින් දැන් ඒක අහින්නේ ඉන්නේ ඉතින් මේ මිනිස්සුන්ගේ මිනිස්සු ගිනිපෙල්ලෙන් බැටකාපු එක කලමැදිරියටත් බයයි කියලා කියනවා. එතකොට මේ මිනිස්සු දැන් හොඳට බැටකාලා ඉන්න මිනිස්සු. බැටකාම් මිනිහට බලනවා මොකද්ද මේ අනතුරුදායක තත්ත්වයක් ඇයි කියන්නේ. ඒක තමයි කොටස් වෙලඳ පෙළ පාර්ලිමේන්තුව විසිරවා හරිනවා කියන කතාව කියපුවාම බොරු කතාවක් කියපු එක පිළි අරගෙන ඒ ගැන විශ්වාසයක් තියලා මේ කොටස් වෙලඳ පොළ පල්ලෙහාට කඩාම වැටෙනවා. දැන් ඊට පස්සේ ජනාධිපති මමට මොහොතක් දෙන්න. ඔව් දෙන්න. ඔව්. ජනාධිපතිවරයාටත් ඒ වගේම මෙහාටත් ගවනට සෙන්ට්‍රල් බැංක ගවනට පාවෙන්ගේ අධිපතිතුමාටත් නැවත ප්‍රකාශයක් නිකුත් කරන්න ඕන ඇවිල්ලා මේ තත්ත්වය පිළිබඳව. ඉන් පස්සේ තමයි නැවතත් කොටස් වෙලඳ පොළ යථාතත්වයටපත් වෙන්නේ. නෑ දැන් මගේ ප්‍රශ්නේ මෙතුමා දැන් කොටස් වෙලඳ පොළේ ආයෝජනය කරන්නේ දැන් අපි වගේ සාමාන්‍ය පුද්ගලයෝ නෙමෙයි. මේ ආයෝජනය ගැන දන්න, මූල්‍ය වපසරිය ගැන දන්න, මූල්‍ය සාක්ෂරතාවයක් තියෙන, සමහර ලාවට ලොකු ආයතන මෙහෙවන මේ රටේ ඉන්න ව්‍යවසායකයෝ තමයි කොටස් වෙලඳ පොළත් එක්ක බහුතරය ගනුදෙනු කරන්නේ. ඔවුන්ටත් රටේ මේ එක පුද්ගලයෙක්ගේ වචනයක්
මත සෙලවෙන මනසක් සහිතවද ඔවුන් ව්‍යාපාර කරන්නේ ඔබතුමා හිතන විදිහට? කවුද අනතුරු බාර ගන්න කැමති? ව්‍යාපාරික අනතුරු බාර ගන්න සූදානම් නැහැනේ. උන් කඩා වැටෙන සූදානම් නැහැනේ. උන් බලන්නේ උන් ශක්තිමත් ඉන්න. දවසින් දවස ශක්තිමත් වෙන. නම් අනතුරුදායක තත්වයක් කරනකොට ඒගොල්ලෝ හකුල ගන්නවා. දැන් මේ ක්‍රිකට් ක්‍රීඩකයෙක් අනතුරුදායක බෝලයක් එනවනම් ඔව් බෝලින් ඔක විකට් එකේ බේරා ගැනීමට ඔහු බෙරිම සඳහා කටයුතු කරනවා ඇරෙන්නට. ඒකට මේ පහරෙල්ලකින් පරිසම් වෙනවනේ. ඒ වගේ ව්‍යාපාරික ශාස්ත්‍රයේ ඉන්න උදවියත් ආයෝජනය කරද්දී ඒගොල්ලෝ පරිසම් වෙනවා. අපි කොහොමද කියන්නේ උදයංග වීරතුංග මහත්තයාගේ කතාව හින්දමයි ඒ කොටස් වලින් පොලේ මොහොතේ උනේ ළමයි මෙතන මොකද හේතුව කියන්නේ කොට? ඒක නෙමෙයි. දැන් ඔබතුමා හොයලා බලන්න. ඒක නෙමෙයි නම් මම කියනවා ඒක කියලා. ඔයා තර්ක කරනවා ඒක නෙමෙයි කියලා. දැන් මට හොයලා බලන්න බැරුණා ඒක හින්දාමද කියලා. ඒක නෙමෙයි කියනවා නම් ඒක නෙමෙයි කියන එක නම් මේ ඒකට නෙමෙයි මේකයි උනේ කියලා එහෙනම් කියන්න ඕන. අපි මේ පිළිබඳව දේශපාලන අදහස් දරන උදවියට අපි මේක විවෘත කරමු. එක්සත් ජාතික පක්ෂයේ මහ ලේකම්වරයා කියන විදිහට මේ මොහොතේ කොටස් වෙළඳපොළ සංවේදී උනේ රුසියාවේ හිටපු තානාපතිවරයාගේ ප්‍රකාශයක් මත කියන කාරණේ. හරි, දැන් ඒ කාරණේ එසේ තිබියදී දැන් ඔබතුමා මේ පදාසයම යලි සෞඛ්‍යමත් පවත්වගෙන යන්න යෝජනා කරන තාක්ෂණික ක්‍රියාදාමයක් තියෙනවානේ මේ ජනාධිපති සුමාසා ආණ්ඩුව තව කාලයක් අරන් යන. දැන් අපි දන්නවා ව්‍යවස්ථානුකූලව ජනාධිපතිතුමාගේ දුරකාලයේ ඉදිරියේදී නිමා වීමට නියමිතයි. එතකොට මේක ව්‍යවස්ථානුකූලවම ඉදිරියට අරගෙන යෑමක් කරන්න ඕනේ. එතකොට ඔබතුමා යෝජනා කරන තාක්ෂණික කාරණේ මොකද්ද? මොකක් කරහද මේ තව අවුරුද්දකට මේ ආණ්ඩුව සහ ජනාධිපතිවරයා ඉදිරියට ගෙන යන්න පුළුවන්? ඒක ගෙනියන්න පුළුවන් ක්‍රම දෙකයිනේ තියෙන්නේ. එකක් පාර්ලිමේන්තුව මේ ඒක එක එකඟතාවය පළ කරන්නට ඕන. දෙවෙනි එක බහුතර එකඟතාවය. ඔව්. හ්ම් හ්ම්. ඒට අමතරව ජනතාවගේ පරමාධිපත්‍ය බලය උපරිමයෙන් පාවිච්චි කරන්න තියෙන අවස්ථාව තමයි ජනමත විචාරණේ. එහෙනම් ජනතාවටයි අවස්ථාව දීලා ජනමත විචාරණේ කරන්න. මම දන්න විදිහට මේ දෙකම සිද්ධ වෙන්න ඕනේ. ඒ කියන්නේ පාර්ලිමේන්තුවෙන් විතරක් ජනාධිපතිවරයා නැවතවරක් පත් කරන්න බෑ. ජනමත විචාරණයකටත් යන්න වෙනවා. ඉතින් ජනමත විචාරණයක් කියන්නේ මැතිවරණ ක්‍රියාදාමයක් නේ. නෑ, පාර්ලිමේන්තුව විතරක් පත් කරන්න පුළුවන්. දැන් ඔබතුමා වඩා යෝග්‍ය. නෑ, පාර්ලිමේන්තුව විතරක් පත් කරන්න පුළුවන් ඉන්නේ අවුරුදු දෙක කාලය සඳහා නෙමෙයි, අවුරුදු කාලය සඳහා පාර්ලිමේන්තුව. අවුරුදෙන් අවුරුද්දට පත් කරගෙන යන්න. නෑ, අවුරුදෙන් අවුරුද්දට බෑ. එකවතයි. ජනාධිපතිවරයා කාල පරිච්ඡේදය අවුරුදු 5යි. ඒ අවුරුදු 5 අවුරුදු 6 දක්වා දීර්ඝ කිරීමට පාර්ලිමේන්තුව එකඟතාවය තියෙනවද පුළුවන්? තුනෙන් දෙක එකඟතාවය තියෙනවද? හරි, දැන් අපි මේ පාර්ලිමේන්තු කාරණේ එහෙම තියලා අපි ජනමත විචාරණ කාරණේට යමුකෝ. ජනමත විචාරණයකදී අපි දන්නවා අපේ රටේ එක අවස්ථාවක ජනමත විචාරණයක් තිබ්බා. ඒ ජනාධිපති දූර කාලය පිළිබඳවම ලාම්පු කඩගෙඩි ඉසෙල්ලම කියලා අපි බොහොම ජනප්‍රියව හඳුන්වන කාරණේ. මේ ඒකත් එක්තරා ආකාරයක මැතිවරණ ක්‍රියාදාමයක් නෙමෙයි තමයි. මැතිවරණ තමයි. ඉතින් ඒකම උපයෝගී කරගෙන අපිට ජනාධිපතිවරණයකුත් තියන්න ඕනේ. එතකොට ජනමත විචාරණයකයි පාර්ලිමේන්තු ජනාධිපතිවරණයකයි වෙනස මොකද්ද? මේකත් මැතිවරණ, ඒකත් මැතිවරණ යන කියන. ඔය කියන්නේ මිනිසු ගිහිල්ලා ඡන්ද ප්‍රකාශ කිරීමක් කරනවානේ මැතිවරණ මධ්‍යස්ථාන වලට ගිහිල්ලා. මට බොහොම පැහැදිලි. මේ ජනාධිපතිවරණයක් කිව්වම අපේක්ෂකයෝ ගන්නවක් ඉදිරිපත් වෙනවා. එතකොට බැලට් පේපර් එක ඡන්ද පත්‍රිකාවෙම ලාංඡන ගන්නවක් වෙනවා. එතනින් පටන් ගත්තා මුළු රාජ්‍ය යාන්ත්‍රණය මේ සඳහා යොදවන්නට ඕන. ඒ පොලිස් රාජකාරී, අනෙකුත් රාජකාරී, සාමාන්‍ය රාජකාරී කාලයකට යන හිටිනවා. ඒ වගේම ජනාධිපතිවරණ තියෙන අවස්ථාවක් වෙනකොට ආයෝජකයන්නේ නැහැ, අලුත් ව්‍යාපාර ආරම්භ කරන්නේ රාජ්‍ය යාන්ත්‍රණය ස්ටක් වෙලා ඒක යන හිටලා මෙන්න මේ වගේ තත්ත්වයකට මුහුණ දෙන්න වෙනවා. හැබැයි ජනමත විචාරණයක් කියන්නේ ඊට වඩා වෙනස්. ඒතර ජනාධිපතිවරණයකදී රටේ කණ්ඩායම් අතර විවිධ ප්‍රචණ්ඩ කටයුතු සිද්ධ වෙන්න පුළුවන්. අපේ ඉතිහාසය හැම තිස්සෙම මැතිවරණයක ව්‍යාපාරවලදී දැන් ටිකක් අඩු වෙලා තිබුණත් නමුත් යම් ප්‍රමාණයකින් ප්‍රචණ්ඩ තත්ත්වයන් ඇති වෙලා තියෙනවා. ඒ තත්ත්වයන් එක්කලා අර මං කියපු ව්‍යාපාරික ක්ෂේත්‍රය වගේම අනිත් පැත්තෙන් අපි ප්‍රධාන දැන් ආදාය මාර්ග කියලා තියෙන සංචාරක ව්‍යාපාරය, සංචාරකයන් මේ ලංකාවට එන ප්‍රමාණය බොහෝ පිට අඩු වෙනවා. මේට ප්‍රථම එහෙමයි. ඉතින් එහෙමනම් දැන් ආර්ථිකය හොඳ මට්ටමට හදාගෙන නම් මේ හදපු ආර්ථිකය තව ඉදිරියට යන්න ඕන. ඒක තුළ අපි ආර්ථිකය ශක්තිමත් කරගන්න ඕන. ඒක අටිත කරන්නට ඕන. ඉතින් ඒක කරන්න කරන්න මේක යම් බාධාවක් සිදුනවා. ඒ වගේ අනිත් පැත්තෙන් ජනමත විචාරණයටත් ඕකම නිකිල ඔබට කියන්න බුණා. නෑ, ජනමත විචාරණයේදී ලාංඡන දෙකයි. ඔව්ද බෑද?
කොච්චරයි කතන්දර. හැබැයි එතන මේ මේ එතනත් ප්‍රචාරක කටයුතු සිද්ධ කරගන්න වෙනවා. ප්‍රචාරක කටයුතු ඔතරම් සිද්ධ වෙන්නේ නැහැ නේ. දැන් මේකේ මම ඉල්ලනවා නම් මං අලියා ලාංඡනේ ගහනවා. ඔයා ඉල්ලනවා නම් මයික් එකේ ලාංඡනේ ගහනවා. තව එක්කෙනෙක් ඉන්නවා නම් මේ මේ උදැල්ල ලාංඡනේ මේ වගේ ලාංඡන ගන්නවයි. කණ්ඩායම් ගණනාවයි. රට පුරා මේ ආන්තරණය මේක දුවනවා. මේ වැනි තත්ත්වයක් ඉන්නේ නැහැ නේ ජනමත විචාරණකදී. කලගෙඩිය දැන් ලාම්පුණන් ඉච්චරයි. මම දන්නේ මොන ලාංඡනේද කියලා. එච්චරයි ඒ දෙකට කැමැතිද අකමැතිද ඔය කැම්පේන් දෙක විතරයි යන්නේ. එතනින් එහාට කැම්පේන් එකක් නැහැ. ඉතින් ඒකත් එක්කලා මැතිරුණු ව්‍යාපාරට දුරු මුදල් අඩු වෙනවා. ඒ රජයේ මුද වැය කරන්න තියෙන මුදල් ප්‍රමාණය අඩු වෙනවා. රජයේ නිලධාරීන්ගේ මේ යොදවන්න තියෙන ප්‍රමාණය අඩු වෙනවා. රජයේ යාන්ත්‍රණය මැතිවරණ දාසන වෙනකම් ක්‍රියාත්මක වෙනවා. සංචාරක ව්‍යාපාරේ සංචාරකව ලංකාවට එනවා. ආයේ යුගෙන්ද සැකැබ්බියා තියාගන්න අවශ්‍යතාවයක් නැහැ. ඒගොල්ලෝ ලංකාවට එනවා. මෙතන මේ මේ ගැටලුකාරී තත්ත්වයක් ඇති වෙයි කියලා එහෙම හිතන්න දෙයක් නැහැ. ඉතින් මෙන්න මේ තත්ත්වයන් උඩ මේ අපේ යාන්ත්‍රණය කිසිම හානියක් වෙන්නේ නැහැ. අපිට ඉදිරි වසර දෙක නම් ඒ වසර දෙක සියලු දෙනාම එකාසු වෙලා වැඩ කටයුතු කරනවා. මොකද පාර්ලිමේන්තුවේ ජනමත විචාරණයකට යන පාර්ලිමේන්තුව කණ්ඩායම එකඟ නම් ඒතර තව අර ආයෝජකයට ව්‍යාපාරිකයට කාටවත් සැක හිතන්න දෙයක් නැහැ නේ. ඒක කරන්න පුළුවන්. ඉතින් රටේ යහපත වෙනුවෙන් මම යෝජනාවක් කරේ. ඒ යෝජනාව සම්බන්ධව සමහරු කතා කරන ගත්තා මේක ප්‍රජාතන්ත්‍රවාදී මැතිවරණ සිටියම අකුලන් හදනවා වරමයි කියලා. මම මැතිවරණ සිටියම අකුලන් කතා කරන්නේ නෑ. නුවම් මම ප්‍රජාතන්ත්‍ර විරෝධී දේවල් මම කතා කරන්නේ නෑ. ඒ රටේ යහපත උදෙසා මම කතා කරේ. මම කොහොම පැහැදිලි දැන් එක්සත් ජාතික පක්ෂය දැන් ඔබතුමා මහලේකම්වරයා හැටියට යම්කිසි ප්‍රකාශයක් කළා. අපි දැන් මේක එක්සත් ජාතික පක්ෂයේ අදහසක් හැටියට පිළිගන්න ඕනේ. පාලිතරංග බණ්ඩාරගේ පෞද්ගලික අදහසක් විදිහට පිළිගන්න. එක්සත් ජාතික පක්ෂෙත් මේ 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 මේකට විරුද්ධව කරුත් හිතියේ නැහනේ. ඉතින් ඒකින්ද කොහොම හිතුවත් අපර කිසි ගැටලුවක් නැහැ. මේක ව්‍යාපාරික ප්‍රජාව ඇතුළු රටේ විවිධ කණ්ඩායම් මත කතාරලා තියෙන එක ආගමික නායකයන් කතාරලා ගෞරවනීය මහා සංඝරත්නය වෙනත් පූජා වහන්සලා දැන් ඊයේ මම රූපවාහිනී නාලිකාවක තිබුණ වැඩතරහන්ට සම්බන්ධ වුණාට පස්සේ අද උදෑසන මට උදේ 10:00 වෙනකම් මෙන්න තමන් උදේ 9 වෙනකොට කුමාරී කාර්යාලයට යනවා. අද උදේ 10:00 වෙනකම් මට මගේ ඇඳුම ඇඳගන්න හම්බුනේ කාර්යාලයට යන්න. ඒ තරම් දුරකතන ඇමතුම් දිගින් දිගටම. ඒ වගේම විවිධ සංවිධාන එක්සත් බෞද්ධ මේ මේ සංවිධානය සමස්ත ලංකා බෞද්ධ සංවිධානය ඒ වගේ කතෝලික කණ්ඩායම් ආගමික වශයෙන් ගත්තාම එහෙමයි ව්‍යාපාරිකයෝ යාපනී ව්‍යාපාරික මඩකල ව්‍යාපාර ඒ වගේම අවසාන කොල්ලකාවේ මට රත්නාවතී කියලා මේ මොකද්ද මේ පදවිය ශ්‍රීපුර පස්සේ මේ ගමක ඇතුළත ඉන්න කාන්තාව ඒගොල්ලෝ කිව්වා අපි තියන්න මේ ගමේ පෝස්ටර් ගහන්න මේ යන ක්‍රමය වෙනස් කරන්න එපා මේ දැම්ම මැතිවරණය තියන්නට එපා ඉදිරි අවුරුද්දක ගිහිල්ලා රට ආර්ථිකය හදලා දෙන්න කියලා. ඒ වගේ මට රත්තොටින් කතා කර එක්කෙනෙක් අතුළු වික්‍රමනායක ගිහිල්ලා ව්‍යාපාරික කටු සඳහා මුස්ලිම් ගම්මානයට ගියාම මුස්ලිම් ගම්මානේ ඔක්කොම කියන්න කතා කියලා රංගබණ්ඩාර මත හොඳ යෝජනා කරලා ඒක ක්‍රියාත්මක කරමු කියලා ඉරලා. ඉතින් එවැනි කට්ටිය එවැනි යෝජනා තියෙනවා. ඒකයි මිනිස්සු දක්වන ප්‍රතිචාරය. දැන් මේ රංගබණ්ඩාර මහත්මය දැන් ජනාධිපතිවරයා පත් කර ගැනීම කියලා කියන්නේ අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව මට ඒ කොටේෂන් එක හරියට මතක නැහැ. ජනතාවගේ පරමාධිපත්‍ය බලය ජනතාව පාලනය කිරීම සඳහා එක්තරා ආකාරයකට තව පුද්ගලයකට පැවරීමක් නේ කෙරෙන්නේ. එතකොට දැන් පාර්ලිමේන්තුවෙන් ඒ තිබිච්ච ව්‍යවස්ථා පිත තත්ත්වය අනුව ඒ රටේ තිබිච්ච තත්ත්වය අනුව ව්‍යවස්ථානුකූල වර්තමාන ජනාධිපතිවරයා පත් වුණා. හැබැයි මේ හරි ජනතා අපේක්ෂාවක් බලාපොරොත්තු වෙන්නම් හරි ජනතා පරමාධිපත්‍යයක් බලාපොරොත්තු වෙන්නම් ජනාධිපතිවරයාටත් හොඳයිනේ. ජනතාව දැන් මේ පාර්ලිමේන්තු බලයකින් යන්නේ ගිහිල්ලා ඉන්නේ. ඇත්තටම මං මෙච්චර කරපු ජනතාව මං ගැන මොන වගේ විශ්වාසයක්ද තියෙන්නේ? මේ ජනතාව ඇත්තටම කැමතිද මම ජනාධිපතිවරයා හැටියට උන්ව රට නායකත්වය දෙනවට කියන කාරණේ උරගා බැලීම ඊට වැඩිය හොඳ නැද්ද? කිසිම ගැටලුවක් නැහැ. රනිල් වික්‍රමසිංහ මහත්තයා බෑ කියලා නැහනේ. රනිල් වික්‍රමසිංහ මහත්තයා සූදානම්. අපි එක්සත් ජාතික පක්ෂ බෑ කියලා නැහනේ. අපි සූදානම්. නමුත් අපි ඊට වඩා සාධනීය යෝජනාවක් ගෙනලා තියෙන්නේ. ඒ ගෙනලා තියෙන රටක නේදලා. මේ මෙනුවන්
අපි ගැන හිතනනම් මේට වඩා වෙනස් විදිහට හිතන්න ඕනේ ඉක්මනින් මහමැතිවරණ තියන්න දැන් අපේ පක්ෂ නායකයා ජනාධිපතිලා තියෙන්නේ අපි ජනාධිපතිවරත් එක්ක කිට්ටුවෙන් වැඩ කටයුතු කරන මිනිස්සු ඒ නිසා පාර්ලිමේන්තුවට මොන ක්‍රමෙන් හරි අපිටත් ඇතුළු වෙන්න පුළුවන් කියලා ඉල්ලලා අපි පෙරද ගිය 2020 මැතිවරණ අපි පරද්දලා අපි පාර්ලිමේන්තුවෙන් පිටත ඉන්නේ හැබැයි දැන් උතුමා පාර්ලිමේන්තුවෙන් එකක් පරක් වෙනවා මේ වැඩේ නෑ ඒක තමයි මම කියන්න හදන්නේ උඩට දැන් අපි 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 ගැන හිතනනම් පෞද්ගලිකව අපිට කියන්න තියෙන්නේ මැතිවරණ ඉක්මනට තියමු මැතිවරණ තියලා ඉවරලා අපිත් පාර්ලිමේන්තුව ඇතුළට එනවා නෑ දැන් මේකෙන් අවුරුදු දෙකක් කල් දානවා නම් මැතිවරණේ අවුරුදු දෙකක් අපිට පාර්ලිමේන්තුවට යන්න නැති වෙනවා ඉතින් එහෙමනම් පෞද්ගලිකව අපිට පාඩු වෙන්නේ නුවන් අපි ගැන හිතලා වැඩක් නෑ මෙතන මෙතන හිටන් රට ගැන රට අපායක් වෙලා තිබුණේ 2022 ඒ අපාය මම කියන්නේ දිව්‍ය ලෝකයක් කරා කියලා නමුත් මිනිසුන් ජීවත් වෙන්න පුළුවන් භූමිය බවට පත් කරලා තියෙනවා මිනිසුන්ට අවශ්‍ය ගෑස් ටික තියෙනවා මිනිසුන්ට අවශ්‍ය පෙට්‍රල් ටික තියෙනවා මිනිසුන්ට අවශ්‍ය ඉන්ධන ටික තියෙනවා මිනිසුන්ට අවශ්‍ය අත්‍යවශ්‍ය භාණ්ඩ ටික තියෙනවා මිනිසුන් රස්සාව කරන්න පුළුවන් කරලා තියෙනවා මිනිසු රස්සාව කරන තැනට යන්න එන්න පහසුකම් තියෙනවා ඔබටත් එදා 2022 එන්න වාහනයක් නැතුව ගියා නේද හරි නැව ඇවිල්ලා ගල්ලංගුරු ටික බාන්න නැතුව බලන් ඉන්න සල් ටිකනේ ගෙවන්නේ නැතුව නැව ඇවිල්ලා අවුට් හබර් එකේ ගහගෙන ඉන්නවා මොනවද තෙල් ටික බාන්නේ නැතුව අන්තිමට තෙල් වලට වඩා ඩැමරේජස් වලට අපි නැව් වලට කිව්වා ඉතින් එවැනි කාලකන් යුගයක් ගත කරේ ඉතින් එතකොට ඒ එවැනි තත්ත්වයක විනාශ කරන්නට මේ මනුස්සය සමත් වුණා ඉතින් අපි ඒක අගය කරන්න මේ රටේ ජනතාව කාර්යයක් කරන්න පුළුවන් නේ දැන් මේ විදේශ ණය ඒවා මේවා ගෙවන්නේ නැති හින්දා තමයි මේ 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 මට්ටමින් ආර්ථිකය රඳා පවත්වාගෙන යන්නේ කියලා හරි එදත් විදේශ ණය නතරලා අන්තිමුනේ එහෙමනම් ඒවල ගෙවන්න නැති පුළුවන්කම තියෙන්න බෑ විදේශ ණය ගෙවන්න නැතිකම විතර නෙවෙයි කලමනාකරණය මේක වැදගත් වෙන්නේ රටේ ආදායම හිමි කරගත්තා රටේ බදු මුදල් කප්පාදු කරා වාහනයක් මිනිහෙක් අතර වාහනේ බාර දුන්නාට පස්සේ කොතන අනතුර ගෝඨාභය රාජපක්ෂ පුද්ගලෙක් හරි හැබැයි ඔහුට පළපුරුදු කණ්ඩායමක් හිටියනේ ඉතින් මම දන්නේ නැහැ ඉතින් පළමුරු කණ්ඩායමට අහුන් ගන් දුන්නද නැද්ද කියලා මම ඇත්තටම වැඩ කරුවේ නැහනේ ඉතින් යානේ දන්නේ එයයි ඈත් හිටපු කට්ටිය දැන් කියන කතන්දර ලින්ක් තේරෙනවනේ මොකද්ද වෙලා තියෙන්නේ කියලා මම ඒක ගැන කතා කරන්න යන කැමති නැහැ අවශ්‍ය දැන් නැ ඒ ඔබතුමාගේ ඒ ඒ ඒ අපේ රටට අත්වෙච්ච ඉරණම පිළිබඳව එච්චර සරල කිවීමක්ද තියෙන්නේ දැන් මේ ඊට වැඩිය මේ මේ ආපු දේශපාලන ප්‍රවාහයේ යම් කිසි ආකාරයක අනතුරකට ඒ මොහොතේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා මූණ දුන්නා වෙන්න බැරිද නෑ ඊට වඩා අනතුරුදායක තත්ත්වයක් බාරගත්තන් රනිල් වික්‍රමසිංහ 2001 ඔබට මතකද අතීතය අමතක කරන්න එපා 2001 මේ රටේ ඍණාර්ථිකයක් තිබුණේ හරි චන්ද්‍රකබණ්ඩාරනායක මැතිරෙන්ගෙන් රනිල් වික්‍රමසිංහ මහත්මයා මේ රට බාරගත්තේ ඍණාර්ථිකයක් කළා ඍණ එකද සම්පහක වර්ධන වේගය ඒක ධන නෙමෙයි තිබුණේ එතක ඒ තත්ත්වය අවුරුද්දක් ගන්න ඉස්සෙල්ලා රනිල් වික්‍රමසිංහ මෙතුමා රටේ අගමැතිවරය වශයෙන් වැඩ කටයුතු කරලා ඉවරලා ධන ආර්ථිකය බවට පත් කරා. ඒ විතරක් නෙමෙයි. 2015 කලින් තිබ්බ මැතිවරණයකින් රට බාරගත්තේ. මහින්ද මහත්තයා තියන්න තිබුණ අවුරුදු දෙකකින් මැතිවරණය. නමුත් කලින් මැතිවරණ තිබුණ රටේ තිබුණ ආර්ථික තත්ත්වයත් එක්කලා ඒ වගේම ලෝකයේ අපට ඇති වෙලා තිබුණ තත්ත්වයත් එක්කලා. එතකොට ඒ මැතිවරණයෙන් රනිල් වික්‍රමසිංහ මහත්තයා ජනාධිපති වුණේ නැහැ. එදා අගමැතිවරයා විදිහට එයා බාරගත්තේ බාර අරගෙන රට යථාවත් කරේ නැද්ද හැබැයි ඒ ඒ ඒ දැන් ඒ රාජපක්ෂ වරු ඇතුළු පොහොට්ටු කණ්ඩායම ප්‍රධාන වශයෙන්ම නගන චෝදනාවක් තමයි ඔවුන් ගත්ත සමස්ත ණය ප්‍රමාණයත් ඒ 2015න් පස්සේ කාලය තුල ගත්ත ණය ප්‍රමාණයත් ගත්තම ඒ කාලය තුල ගත්ත ණය ප්‍රමාණය අතිවිශාලයි ඒ කියන්නේ ලංකා ඉතිහාසයේ වැඩිම ණය ප්‍රමාණයක් ගත්ත කාලේ ඒ ණය හේතු වුණා කියලා 2019 මේ තත්ත්වය ඇති වෙන්න. ඔබට මේ මාධ්‍ය සාකච්ඡාව මෙහෙවන්න බැරන ඔබ මොකටද මාධ්‍ය සාකච්ඡාව බාරගන්නේ? ඔබට පුළුවන් කියලා නේද ඔබ බාරගත්තේ? එහෙමනම් ඔබ මේ මාධ්‍ය සාකච්ඡාව මෙහෙවන්න බාර අරගෙන ඉවරලා මේ පස්සේ මේ මට අරගෙන මේක බාරගත් හින්දා වුණේ මේක උනින්ද කියලා ඉවරලා නිදහතර කරු කියලා වැඩක් නැහැ නේ. ඒක ඔබේ දුර්වල ප්‍රකාශයක්. මම ඔබ කියවනට නේ මම මේ උදාහරණයක් කියන්නේ. එහෙමනම් දැන් පුළුවන් කියලානේ බාරගත්තේ. රටේ ආරක්ෂාව කරන රට දිනුවා ඔබ නොකියා කියන්නේ වුන් හොඳටම දන්නවා මේ නායකන්දක් එක තමයි රට බාරගන්නේ කියලා නෑ නෑ ඒගොල්ලෝ නගන චෝදනා නායකන්ද කියන එක මේ මේ යහපාලන ආණ්ඩුවෙන් ගත නායකන්ද නෙවෙන්නේ දැන් මොකද දිගින් දිගටම හැම රාජ්‍යයක්ම ණය ආරම්භ දෙනවා මේ රට විතරක් නෙමෙයි ණය ආරම්භ දෙන්නේ ඇමරිකාව ණය ආරම්භ කරන්නේ නැද්ද
ඇමරිකාව චීනට කොච්චර නැද්ද? ඔව්. ඉතින් එහෙම නะ. ට්‍රිලියන 10ක් නේ යූස් වෙනවා. එතකොට මේ ලෝකේ ධනවත්ම බලවත්ම ලෝක පොලිස්කාරය කියන රටත් ණය අරගෙන තියෙනවා නා. අපි වගේ පුංචි රටක් දුපත් රටක ණය ගන්නවා කියන එක අහන්න දෙයක් නෙමෙයිනේ. හැම කෙනාම ණය ගන්නවා. ඔබත් ණය ගන්නවා, පෞද්ගලික මමත් ණය ගන්නවා. මමත් බැංකුවට ණය. හැබැයි අපි ණය කළමනාකරණය කරද්ද අපේ වියදම අපි අවම කරගෙන අපි කොහොම හරි නියමිත වෙලාවට ණය මුදල් ගෙවන්න උනන්දු වෙනවනේ. ඒක තමයි මැනේජ්මන්ට් එකම නැත්නම් කළමනාකාරීත්වය. දැන් 2020 2019 ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ඇතුළු කණ්ඩායමට මේ රට බාර දෙනකොට අපි ණය ඇරියස් කරලා දුන්නේ නැහැ නේ. වාරික කට් කරලා දුන්නා නැහැ නේ. ඒතර ඒ වාරිකට ගෙවන්න ඇවිල්ලා තියෙනවා. එතනින් හට බාර ගන්න මිනිහත් ඒ වාරිකට ගෙවන්න ඕනේ. ඒ වකින් පුළුවන් කියලා නේ බාරගන්නේ. ඊට පස්සේ මේ ණය තිබ්බාරය රන්දිපුන මේ රන්දිපෝ හැමෝ ඔය එක එක කාල පරිච්ඡේද දෙවල කතන දැන් අනු කුමාර දිසානායක මහත්තයලා චන්ද්‍රිකාන උනත් එක්ක පරිවාසාණ්ඩු ඉන්න කොටත් ණය ගත්තා. එතකොට රාජපක්ෂ මහත්තයා ඉන්න කොටත් ණය ගත්තා. මෛත්‍රීපාල සිසිනේ මහත්තයාගේ නායකත්වයට එතෙත් ණය ගත්තා. චන්ද්‍රිකාන උනරගේ නායකත්වයට එතෙත් ණය ගත්තා. එතකොට ඔය හැම යුගයකම DSN නායක මහත්තයගේ යුගයේ නැත්තම් JR ජන මැඩම් බණ්ඩාරනායක මහත්තයා මෙතනගේ යුගයේ ඉන්න කොටත් ණය අරගත්තා. ඉතින් ඒ ඉතිහාසයේ ඒ හැරි ඉඳලා එනකොට මේ දක්වා ණය අරන් තියෙනවා. හැබැයි ණය අරගෙන නව ණය ගැනීම නේ ප්‍රශ්නේ තියෙන්නේ. ගන්න ඕන. ණය ගෙවන්න ඕන. දැන් මේ නොගෙව හැරීම නුනේ. දැන් මෙතන උනේ 2020 2019 ආපු ආණ්ඩුව ණය ගෙවීම කරගන්න පෙරුගා. ඒ කියන්නේ කළමනාකරණයේ දුර්වලකම. ඉතින් ඒකට මේ හිටපු නායකයන්ට හිටපු පාලකයන්ට හිටපු මුදල් මෙතන දුවන්න වැඩක් නැහැ. හරි අපි විරාමයක් ගන්නවා. අද අන්ලිමිටඩ් පොලිටිකල් වැඩසටහනෙන් අපිත් එක්ක මේ සාකච්ඡාවේ සංවාදයේ යෙදෙන්නේ එක්සත් ජාතික පක්ෂයේ මහලේකම්වරයා පාලිතරංග බණ්ඩාර මහත්මයා. අපිට විරාමයක් දෙන්න. විරාමෙන් අනතුරුව නැවතත් අන්ලිමිටඩ් පොලිටිකල් වැඩසටහනත් සමග. Neth FM Unlimited. යලිත් අපි විරාමෙන් අනතුරුව ඔබ හමු වෙනවා. ඔබ දන්නවා අපි හැම බදාදාකම අන්ලිමිටඩ් වැඩසටහනෙන් කතා බහ කරන්නේ අපේ රටේ උණුසුම් දේශපාලන වාතාවරණය පිළිබඳව. ඉතින් පහුගිය සතියේ දේශපාලනයේ උණුසුම් කරපු චරිතය බවට පත් වුණ එක්සත් ජාතික පක්ෂයේ මහලේකම්වරයා පරිදරංග බණ්ඩාර මහත්මයා. ඉතින් එතුමා ආද අපේ Neth FM මැදිරියේ මේ එතුමා උණුසුම් කරපු කාරණේ පිළිබඳව එතුමා රත් කරපු රබන අයමින් ඉන්න එක්තරා ආකාරයකට. දැන් මම මේ මං හිතන්නේ ඔබතුමා මේ යම්කිසි ආකාරයක ඔබතුමාගේ ඒ ඉදිරිපත් කරපු මතවාදය පිළිබඳව පහුගිය අඩෝරාවේදී කරුණු පැහැදිලි කිරීමක් කළා. මම වෙන පැත්තකට මේ ඊයේ පෙරේද වෙච්ච කාරණයක් හදිසියම මේ සජබේ මහලේකම්වරයා එක්සත් ජාතික පක්ෂයේ හිටපු කාලේ මතක් කරලද කොහෙද එක්සත් ජාතික පක්ෂයේ විසින් ඔහුට පනවා තිබු රංජිත් මද්දුම් බණ්ඩාර මහත්මයාට පනවා තිබු පක්ෂ තහනම දැන් දවස් දෙකකට කලින් එක්සත් ජාතික පක්ෂයේ විසින් ඉවත් කළා. මොකද්ද මේ කඩිමුඩිය? නුවන් දැන් ඔයකට ඉස්සෙල්ලා ඔව් මේ මම උඩ උත්තර දීලා ඊළඟට ඒක යන්නද එහෙම නැත්නම් උඩ ඉස්සෙල්ලා උත්තර දෙන්න කියලා. ඒ කියන්නේ ඔබතුමාට උණපූර්ණයක් තියෙන හරි ඒ උණපූර්ණේ සපුරලා ඉවරලා අපි උත්තර දෙන්න. කොහොමද? මොකද දැන් අපි කතා කරගෙන ආවේ මේ වෙන කාරණයක් කතා කරලා ඔය විරාමයෙන් පස්සේ මම මේ තව උණුසුම් කාරණයකට එන්න බැලුවේ. හරි ඔබතුමාගේ උණපූර්ණයක් තියෙනවා ඒක අපිට. දැන් නුවන් දිගටම මේ සතියකට සතියක් හමාරක් තිස්සෙම මාධ්‍ය තුල විවිධ උදවිය විවිධ කතා කිව්වා. මැතිවරණ කල් දාන්න හදනවා කියලා. මැතිවරණ හිතීම අකුලනවා කිව්වා. ඔය වගේ ඔබතුමාට කරු ප්‍රධානම චෝදනාව මේ මෙතන මුට්ටිය දාලා බැලුවා කියලා තිරිකුත ඉස්සරහට විශාල ජනගංගාවක් එනවා කියලා ඉවරලා සෝෂල් මීඩියා එක හරහා ලොකු දාන්ත ප්‍රචාරයක් දීලා ඊයේ දවසේ 6 දිනක ලේටියා පුංචි මුට්ටි කැලකුත් උසගෙන ඊට ඉස්සරලා දවසේ 7 දිනක ඉවරලා උද්ඝෝෂණය කියලා ඉවරලා කර කර ගියා. හැමතැනම ගිහිල්ලා ඉවරලා උද්ඝෝෂණ කරනවා කියලා පෙන්නලා ඉවරලා එන්ජිඔ මාර්ගෙන් කීයක් හරි කොහෙන් හරි කඩා වඩා ගන්න එන කට්ටියක් ඒ කවුරුත් දන්න පුද්ගලයෝ ආවිල්ලා හිටියේ. කොහොම වෙලා හරි ඔය මම කරපු ප්‍රකාශය සම්බන්ධව මාධ්‍ය තුල විවිධ හරඹ පාලපු දේශපාලන පක්ෂ වලින් ගහන්න තුලන් උපරිම දේවල් කරා. ඒ උපරිමව කරලත් රටේ සිරිකොත ඉස්සරහට ඇවිල්ලා ඉවරලා එක දවසක 6 දිනකුත් කියන්නේ ඊයේ දවසේ 6 දිනකුත් ඊට ඉස්සරලා දවසේ 7 දිනකුත් විරුද්ධ ආයු කියලා ඉවරලා ජවනිකාව රඟපාපු විතරයි.
මේකට විරුද්ධව එහෙමනම් මේ ප්‍රජාන්ත්‍රවාදී නැති කරන මැතිවරණ කල් දාන්න හදනවා මේ යන රටාව වෙනස් කරන්න හදනවා මේ යන රටාව හොඳ නැහැ ආර්ථිකේ මේක වෙනස් කරන්න ඕන කියලා ලංකාවේ මට කියන්න මේ දිස්ත්‍රික් පළාත් නමේ මේ දිස්ත්‍රික් සීගේ මොන දිස්ත්‍රික්කේද මොන පළාතේද මොන ගමේද මොන නගරයේද ජනතාව එළියට පැත්තේ නැහැ මේකට කරන්න දෙන්න බෑ කියලා ඔතන කට අවශ්‍ය ගත වෙයිද දන්නේ නැද හරි හරි ඕන එකක් අවශ්‍ය ගන්න මම අහන්නේ රටේ මිනිස්සු එම් බයින් නැහැ බනුවන් කට අවශ්‍ය නැද නැහැ රටේ මිනිස්සුන්ගේ මතය දැන් ඇවිල්ලා තියෙන මට මේ ඊයේ මම අර රූපහානි වැඩතරණයෙන් පස්සේ මට එන දුරකතන ඇමතුම් ප්‍රමාණය ඔබ දැක්ක මං ඇවිල්ලා ඉන්නේලත් මගේ දුරකතන දෙකටම මොන තරම් දුරකතන ඇමතුම් වෙනවද කියලා මේ රටේ ජනතාව කියන්නේ විවිධ සංවිධානය කියන්නේ ඔබ ධර්ම මතය නිවැරදි මේ ලාවේ අපිට සහනයක් තමයි අවශ්‍ය රටේ සහනදායී තැනකට ගෙනිලා තියෙනවා ඒක පත්තගෙන යන්න ඕන කියලා මතෙන්නේ මම මේ අහන්නේ රටේ මිනිස්සු මෙතන කවදාවත් මේකට විරුද්ධ මේ මැතිවරණ තියන්න ඕන රනිල් එලවන්න ඕන කියන තැනට අද රටේ මිනිස්සු පිළි අරගෙන ඉන්නවා රනිල් වික්‍රමසිංහ හන් තමයි අපි මේ අපිට තියෙන ජීවන අපේ හුස්ම වෙලා තියෙන්නේ මම ඊට වඩා ඒක තව විශේෂ කාරණයක් අපිට කියන්න ඕන මේක නීති විරෝධී කිව්වා මේක ප්‍රජාතන්ත්‍ර විරෝධී ප්‍රකාශයක් මම කරලා තියෙන්නේ කියලා ඉවරලා කිව්වා මම දන්නා නීතිය නොදන්න මිනිස්සුද පොත් කියවන්නේ නැති මිනිස්සුද එහෙම නැත්නම් නීතිඥපවා කියවන්නේ එක එක්කෙනාගේ ලනුකා පූද වීද කියලා නේද මෙන්න නීතිය නුවන් ආණ්ඩුක ව්‍යවස්ථාවේ හතරෙනි ව්‍යවස්ථාව ජනතාවගේ පරමාධිපත්‍යයේ ක්‍රියාත්මක වීමද භුක්ති විඳීමද මත උදැක් වෙන ආකාරයෙන් සිදුවන්නේම හතර අයන්න ව්‍යවස්ථාව ජනතාවගේ ව්‍යවස්ථාදායක බලය ජනතාව විසින් තෝරාපත් කරගනු ලබන මන්ත්‍රීවරුන් යංගෙන් සමන්විත පාර්ලිමේන්තුව විසින්ද ජනමත විචාරණයකදී ජනතාව විසින්ද ක්‍රියාත්මක කළ යුත්තේය හැක්කේ නෙමේ යුත්තේය එතකොට 86 වෙනි ව්‍යවස්ථාව ඒ කියන්නේ ජාතික වැදගත්කමකින් යුත් කාරණා ජනමත විචාරණ මගින් ජනතාව වෙත ඉදිරිපත් කිරීම 86 වෙනි ව්‍යවස්ථාවේ ජනාධිපතිවරයාගේ මතය අනුව ජාතික වැදගත්කමකින් යුක්තයයි ඔහු සලකන්නා වූ යම් කාරණයක් 85 වෙනි ව්‍යවස්ථාවේ විධිවිධාන වලට යටත්ව ජනාධිපතිවරයා විසින් ජනමත විචාරණයක් මගින් ජනතාව වෙත ඉදිරිපත් කළ හැක්කේය ජාතික වැදගත්කමකින් යුක්තයයි ඔහු සලකන්නා ඔහු කියන්නේ කවුද ජනාධිපතිවරයා ජනාධිපතිවරයා සලකන්න ලබන කාරණයක් පිළිබඳව 85 වෙනි ව්‍යවස්ථාවේ විධිවිධාන වලට යටත්ව ජනමත විචාරණයක් පැවැත්විය හැක්කේ කාටද පුළුවන් ජනාධිපතිවරයාට ඔව් එතරම් නීති විරෝධී කතාවක් මම කියලා නැහැ නේ ඔව් ප්‍රජාතන්ත්‍රවාදී විරෝධී කතාවක් මම කියලා නැහැ නේ ව්‍යවස්ථාව විරෝධී දෙයක් කියලා නැහැ නේ ඊළඟට 87 පළවෙනි ව්‍යවස්ථාවේ කියන සෑම ජනමත විචාරණයක්ම මැතිවරණ කොමසාරිස්වරයා විසින් පැවැත්විය යුතු අතර ඔහු විසින් එහි ප්‍රතිඵලය ජනාධිපතිවරයා වෙත දැනුම් දිය යුත්තේය 87 දෙවෙනි ව්‍යවස්ථාවේ කියනවා ජනමත විචාරණ මගින් පනත් කෙටුම්පත් සහ ජාතික වැදගත්කමකින් යුත් කාරණා ජනතාව වෙත ඉදිරිපත් කිරීම සඳහා වූ කාර්ය විධානය පිළිබඳ සහ එවැනි ජනමත විචාරණයකදී භාවිතා කළ යුතු ඡන්ද හිමි නාමලේඛන පිළිබඳ සියලු කරුණු සඳහාද ඒ හා සම්බන්ධ වැරදි නියම කොට දැක්වීම හා ඒ වැරදි සඳහා වූ දඬුවම් නියම කොට දැක්වීම සඳහාද ඊට අවශ්‍ය අනුසාංගික වෙනත් සියලු කරුණු සඳහාද පාර්ලිමේන්තුව විසින් නීති පැනවීමෙන් විධිදාන සැලැස්විය යුත්තේ. ඉතින් ඔක තමයි කිව්වේ පාර්ලිමේන්තුවට. මං ඔක තමයි කිව්වේ පාර්ලිමේන්තුවත් ජනමත විචාරණය සම්බන්ධව මම කතා කරේ ආණ්ඩුකම් ව්‍යවස්ථාවේ දීලා තියෙන නීති රීති ඒ ප්‍රතිපාදනයක මම නීති විරෝධයක් කතා කරෙත් නැහැ. මම ව්‍යවස්ථා විරෝධයක් කතා කරන්නේ ප්‍රජාතන්ත්‍ර විරෝධී දෙයක් කතා කරෙත් නැහැ. දැන් මං එන්නන හැබැයි සදාචාරය පිළිබඳව මොකද සදාචාරය වැරද්ද තියෙන්නේ? ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් ජනාධිපතිවරයෙක් මහජන ඡන්දෙන් පවත්වන්නපත් වෙන්න ඕනේ කියන එක ප්‍රජාතන්ත්‍රවාදී රටක සදාචාරාත්මක කාරණයක් නේ. හා ඒක පිළිබඳව ප්‍රශ්න කරන්න පුළුවන්. මොකද සදාචාරය දැන් මේ ජනමත ජනතාව විසින්පත් කරා ජනතාව විසින්පත් කරපු නායකයට කරගන්න බැරුණා එහෙනම් ඊට පස්සේ විපක්ෂයේ ආව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස 54 දිනකුත් එක්ක පාර්ලිමේන්තුවට ආවාද 54ක් නෑ ගැලවිලා ගිහිල්ලා කොමලාරි එහෙමන සජිත් ප්‍රේමදාස ඒ වකින් බාර ගන්න බෑ අනුර කුමාර දිශානායක ඉන්නවා ඊළඟට 3 දිනක එක්ක පාර්ලිමේන්තුවේ එතකොට දැන් වෙන්න ජනාධිපති දැන් ජනාධිපතිට ඇඳලා ඉන්නේ කට්ටිය එතන බාර ගන්න බෑ වකිම
සදාචාරයේද සදාචාරාත්මකද මුකේ මොකද කරලා තින්නේ සදාචාර විරෝධීකම. එතකොට මිනිසුන් කණ්ඩ නැ බොණ්ඩ නැ ගෑස්ට්‍රික් නැ මේ මොහොතේ සිද්ධ වෙච්ච පිළිවෙල නේ මම කියන්නේ. මේක බාර ගන්න එකෙක්වත් නැහැ. එතකොට රනිල් වික්‍රමසිංහ මහත්තයා මේ ඇවිල්ලා මේක බාර අරගෙන මේක සුද්ධ කරලා ඔබට අපිට මේක නිදහසේ ඉන්න හදලා දීලා ඊට පස්සේ මේක සදාචාරණමය කියලා යන්න ඕන. ඒකද කියන්නේ? නෑ නෑ යාමත් පිළිබඳව නෙමෙයි සදාචාරාත්මකව පත් වෙන්න බැරියයි. ඉතින් රනිල් වික්‍රමසිංහ මහත්තයා කියන කුණු කුණු වදින්න බාර දින්න විතරක් ඉන්නේ නේද? බාර ඇදලා සුද්ධ කරලා දීලා ආ සදා එතකොට එයා එනකොට ඔය සදාචාර කතන්දරත් නෑ ප්‍රජාචාරවත් පටාචාර කතා හිතගන්නේ. මේක ඇවිල්ලා වැඩේ සුද්ධ කරලා ඉරලා ජීවත් වෙන්න පුළුවන් හදලා දුන්නාම අන්න එතකොට තමයි ඔයගොල්ලන්ටත් මතක් වෙන්නේ සදාචාරය. පුදුම සදාචාරයනේ. ඒක ඔක මාර කතාව. දැන් ඔය ආපු අනිත් ප්‍රශ්න අනිත් ප්‍රශ්නට එමු අපි. හරි. රංජිත් බන්දු මණ්ඩාර. රංජිත් බන්දු මණ්ඩාර මහත්තයා එක්සත් ජාතික පක්ෂයේ සාමාජිකයෙක්. ඔහු සම්බන්ධව අපි පක්ෂයේ ව්‍යත්තාව උල්ලංඝනය කිරීම සම්බන්ධව අපට ප්‍රශ්න තිබුණා. ඒ නිසා අපි ඔහු සම්බන්ධ විනය පරීක්ෂණයක් පවත්වාගෙන ගියා. ඒ විනය පරීක්ෂණ පවත්වාගෙන යනකොට අධිකරණයට ඔහු අධිකරණයට ගිහිල්ලා කිව්වා ඔහු එක්සත් ජාතික පක්ෂයේ නියෝජිතෙක්. ඒ නිසා එක්සත් ජාතික පක්ෂයේ සමාජිකයෙක් වශයෙන් ඔහුට විරුද්ධ ඔහු එක්සත් ජාතික පක්ෂයේ හරයන් නැති පුද්ගලයෙක් විදිහට ඔහුට විරුද්ධ විනය පරීක්ෂණ පැවැත්වීමෙන් වළක්වන්න කියලා ඔහු අධිකරණ නියෝගයක් කළා. ඔහු දිශා අධිකරණයට මේක දිවුරුම් ප්‍රකාශයකින්ම දීලා තියෙනවා. ඔහු ඒක ඔය මං කියපු කතාව. ඉන් පස්සේ දිශා අධිකරණය අනතුරුවම නැවත ගියා අභියාචන අධිකරණ නඩුවකට. අභියාචන අධිකරණයටත් ඔහු දිවුරුම් ප්‍රකාශයකින්ම දිවුරුලා කියනවා ඔහු එක්සත් ජාතික පක්ෂ සමාජිකයෙක්. ඒ නිසා ඔහුව නිරපාහැරීම වළක්වන්න අතුරුදානන් නියෝගයක් නිකුත් කරන්න කියලා. එතකොට එතුමා එක්සත් ජාතික පක්ෂ නියෝජිතෙක් විදිහට අධිකරණය ගිහිල්ලා දිවුරුම් ප්‍රකාශයක් දිවුරුලා සාක්ෂි දීලා UMP කාර්යය මම UMP මට ඉන්න දෙන්න ඕන කියලා ඉල්ලලා ඉදීමක් කර දෙනවා. ඉතින් අපි ඔය වගේ එක්සත් ජාතික පක්ෂයේ හැරලා ගිහිල්ලා විනය ව්‍යවස්ථා උල්ලංඝනය කරපු තව අයට අපි අවස්ථාව දුන්නා. කාටද? මනුස නායකර මැතිතුමාට වගේම හරිම්පරයන් මැතිතුමාට අපි අවස්ථාව දුන්නා. උන්ගේ කෘත්‍ය අධිකාරී මණ්ඩල සමාජිකත්වයේ ඔහුට උන්ව අයින් කරලා තිබුණේ. අපි නැවතත් කෘත්‍ය අධිකාරී මණ්ඩලයට එක්කාසු වෙන්නට අපි ඉඩකඩ සැලසලා දුන්නා. ඒ වගේ රංජිත් මද්දුම් මණ්ඩාර මහත්මයාටත් අපි තීන්දු කරා කෘත්‍ය අධිකාරී මණ්ඩලේ නැවත එතුමාටත් ඒ අවස්ථාව අපි ලබා දෙනවා කියලා. යනෝ එක්සත් ජාතික පක්ෂයේ සමාජිකත්වය දිගටම ඔහුට පවත්වාගෙන යාමට හැබැයි ඔහු කරපු ව්‍යවස්ථා විරෝධී කටයුතු සම්බන්ධයෙන් විනය පරීක්ෂණය අපි නතර කරලා තිබුණ එක අතිරූප විනය පරීක්ෂණය තවදුරටත් විනය පරීක්ෂණ ඉදිරියට ගෙන යාමට තීන්දු කරා. ඇයි රංජිත් මද්දුම් මණ්ඩාර මහත්මයාට විතරක් තව ඉන්නවනේ සජිත් ප්‍රේමදාස මහත්මයාත් එක්සත් ජාතික පක්ෂයේ? සජිත් ප්‍රේමදාස මහත්මයා උසාවියට ගිහලා එහෙම දිනු ප්‍රකාශයක් දීලා නැහැ නේ. රංජිත් මද්දුම් මණ්ඩාර මහත්මයා අධිකරණයට ගිහලා ඉවරලා එහෙම එක්සත් ජාතික පක්ෂෙන් සජිබෙට ගිය ඔය වගේ දිවුරුම් ප්‍රකාශ දීලා එක්සත් ජාතික පක්ෂයේ සමාජිකත්වයෙන් හැප්පුණු එකම කෙනා රංජිත් මද්දුම් මණ්ඩාර කියන චරිතය විතරද? නෑ එකම කෙනා නෙමෙයි. අපි එකින් එක ගන්නෙ බට ඔක්කොම කෘත්‍ය අධිකාරී මණ්ඩලයේ හැමදාම එක එක මේ ඔය ලෝඩ් එක දාගෙන කෘත්‍ය අධිකාරී මණ්ඩලය අපිට තව වැඩ කටයුතු ගන්නවත් තිබ්බා. මෙතිවරණ පිළිවන් සාකච්ඡා කරන්න තිබුණා. මෙතිවරණදී සඳහා අවශ්‍ය නිලධාරීන් ප්‍රධාන නිලධාරීන් ව්‍යවස්ථාවේ ඉන්න ප්‍රධාන නිලධාරීන් අපි කීප දෙනාට අමතරව තව අනුසංගික වැඩ කටයුතු කිරීම සඳහා තව නිලධාරිපත් කරන්න තියෙනවා. විවිධ කටයුතු අපිට සාකච්ඡා කරන්න තියෙනවා. ඒ කටයුතු කරා. ඉතින් ඒ කටයුතු කරන ගමන් මේ ඔය මේ හතරේ විශේෂිත පුද්ගලයෙක් අපට අපේ පක්ෂයට අපිත් එක්ක හොඳට වැඩ කටයුතු කරපු කෙනෙක් ඔහු අධිකරණ කිල්ලිම කළා තියෙනවා. ඔහුට එකසු වීම සඳහා අපි අවකාශය දන්න ඕන. ඉතින් ඒ නිසා රංජිත් මද්දුම් මණ්ඩාර මහත්මයාට අපි අවකාශ කරලා දුන්නා. මොකද රංජිත් මද්දුම් මහත්මයා අපේ net news වලටම ප්‍රකාශ කරා එහෙම ආයේ එක්සත් ජාතික පක්ෂයට යන්න කිසිම කල්පනාවක් නැහැ මම මේ සමග ජන බලවේගයේ මහලේකම්වරයා කියලා. ඉතින් එයා එහෙනම් අධිකරණයට කිව්වයි. ඔයාට නෙත් ඔයාගේ මයික් එක ඉස්සර කතා කරන්නේ නෙමෙයි මගේ මම මෙතෙන් දැල්ල කතා කරන්නේ නෙමෙයි මේ ඉතාල වැදගත් වෙන්නේ අධිකරණය. අධිකරණයට ගිහිල්ලා එයා ഇതു ඉල්ලලා තියෙන්නේ. ඇයි එහෙනම් අධිකරණයට ගිහිල්ලා එයා කිව්වේ දිවුරුම් ප්‍රකාශ කරන්නේ. එයා කිව්වේ. ඉතින් එහෙමනම් එයා කිව්වේ ඒක බොරුවක් වෙන්න එපා. එහෙනම් ඔහු කියන්නේ නේනවා මං එදා කියලා තිබුණ බොරුවක්ට ඉන්සයික ඒක ඒ ප්‍රකාශයේ වැරදි කියලා. එහෙනම් අධිකරණ මුලා කිරීමක් නේද කරලා තියෙන්නේ. ඒ එතකොට පුළුවන් මේ අධිකරණ අපිට අපහාස කිරීම යටතේ කාට හරි කෙනෙකුට අධිකරණයට යන්න. එයාට විරුද්ධව. ඒකම මම තව කාරණයකට එන්නම්. දැන් අපි ඔබතුමාගේ ඔබතුමා අලුතෙන් ඉදිරිපත් කරපු අලුතෙන් නෙමෙයි මේ ව්‍යවස්ථාවේ තියෙන කාරණාත් එක්ක ඉදිරිපත් කරපු අලුත් දේශපාලන සංකල්පය මේ ආණ්ඩුව සහ ජනාධිපතිවරයා ඉදිරියට රැගෙන යාමේ කාරණේ අපි පැත්තකින් තියලා සාමාන්‍යයෙන් මේ රටේ ඇති වෙලා තියෙන දේශපාලනයේ ඇති වෙලා තියෙන කතාබහත් එක්ක ජනාධිපතිවරණයකට
ගියොත් අපි දන්නවා මේ පොහොට්ටුව සහ දැන් කොහොමත් පොහොට්ටුවේ අනුහසින් එහෙම නැත්නම් ඔවුන්ගේ ඔවුන් තමයි ආණ්ඩුව ජනාධිපතිවරයා සමග කටයුතු කරන දැන් පහුගිය සතියේ නාමල් රාජපක්ෂ මහත්මයා පැහැදිලිවම කිව්වා ජනාධිපතිවරණයේදී රනිල් වික්‍රමසිංහ මහත්මයාට සහයෝගය දෙනවා නම් සමගි ජන බලවේගෙන් 20ක් ජනාධිපතිවරයාගේ පැත්තට ගත්තොත් තමයි සහයෝගය දෙන්නේ කියලා. හැබැයි තාම එහෙම ගැනීමක් පේන්න නැහැ නේ. ඒ රතු එළියක්ද නාමල් රාජපක්ෂ මහත්මයා රනිල් වික්‍රමසිංහ මහත්මයාට දැල්ලුවේ? දන්නේ නැති එයාගේ අදහස කියන්නේ. ඒක අපිට විතරක් ප්‍රශ්න නෙවෙයි. මම මෙහෙම ඇහුවොත් පොහොට්ටුවේ සහය නැතුව රනිල් වික්‍රමසිංහ මහත්මයාට ජනාධිපතිවරණයකට යා හැකියාවක් තියෙනවද? නෑ. අපි සියලු දෙනාගම සහය අරගෙන අපි අදන් වෙන කියන්නේ. අපි දැන් දෙනම කියන්නේ අපි සියලු දෙනාගම සහය අරගෙන සියලු දෙනා එකට එකතු වෙලා මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න ඕන කියලා. ඒකට පොහොට්ටුවද බුලත් කොලේද එහෙම නැත්නම් වංගෙඩියද මෝල් ගහද කියලා කතන්දරයක් නෑ. මේ සියලුම දෙනා එකට එකතු කරගෙන තමයි මේ මුහුණ දෙන්නේ. එතකොට මේක එකිනෙකුගේ ප්‍රශ්නයක් නෙමෙයි. මේක UMPවත් පොහොට්ටුවේවත් එහෙම නැත්නම් TNKවත් එහෙම එක පක්ෂයක ප්‍රශ්නයක් නෙමෙයි. මේක සමස්ත රටේ ප්‍රශ්නයක්. ඒ රටේ ප්‍රශ්න විසඳන්න ඔක්කොම එකතු වෙන්න ඕනේ. ඉතින් අපේ ප්‍රතිපත්තිය, අපේ සැලැස්ම මුලින්දම අපි කියලා තියෙනවා. මේ අපි යන්නේ ඔක්කොම එකතු කරන කියලා. කොහොමත් අපි බොහොම විවෘතව කතා කළොත් සමගි ජන බලවේගය ඇතුලේ තියෙන්නේ කොළපාට තමයි. ඒ කියන්නේ ඔවුන්ගේ හදවත ඔවුන්ගේ පළපුරුද්ද තියෙන්නේ එක්සත් ජාතික පක්ෂය. එහෙම නැත්නම් අලියා වටා ගොනු වෙච්ච හැඟීම තමයි ඔවුන් එක්ක තියෙන්නේ. ඉදිරි දේශපාලනේ එහෙම නැත්නම් ඉදිරි මැතිවරණ දේශපාලනයේදී සමගි ජන බලවේගය සහ එක්සත් ජාතික පක්ෂය එකතු වීමේ පූර්වගාමී සැලැස්මක්ද මේක කොටසක්ද රංජිත් මද්දුම් වණ්ඩාර මහත්මයා මෙත දක්වපු කොළේලිය? ඔබ එහෙම කොහොමද කියන්නේ? මොකද නෑ මට මේ සාමාන්‍ය මාධ්‍යවේදියෙක් හැටියට දැන්න දෙම අහන්නේ. ඔබ කියන ඔබ වැරදි. මොකද මේ එක්සත් ජාතික පක්ෂ ප්‍රතිපත්ති ඉදිරියට ගෙනියන්න කියලා තමයි සජිත් ප්‍රේමදාස සමගි බලවේගය නිර්මාණය කරේ. හැබැයි ඔහු කිව්වේ එහෙමයි. නමුත් එක්සත් ජාතික පක්ෂ ප්‍රතිපත්ති නෙමෙයි අද ක්‍රියාත්මක වෙන්නේ. අද ක්‍රියාත්මක වෙන්නේ නාලක ගඩොයි හේ වගේ GLP රිස්කේ පොන්සේකගේ ජනරල් පොන්සේකගේ පිල්මාස පොන්සේකනේ මේ අනිත් පොන්සේකගේ ප්‍රතිපත්ති සහ වැඩ පිළිවෙල. ඒ අරන්ඩ දැන් සමගි බලවේගයේ එක්සත් ජාතික පක්ෂයේ ප්‍රතිපත්තිවත් එක්සත් ජාතික පක්ෂයේ හදවත ඉන්න කට්ටියකුත් නෙමෙයි. ආචාර්ය නලක්ගොඩ හේවා සමගි ජන බලවේගයේ සමාජිකෙක් නෙමෙයි. ඔහු පොහොට්ටු වෙන්නේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් වෙලා තියෙනවා. ඉතින් පොහොට්ටු ඉදිරිපත් වෙලාද? අද ඉන්නේ කොතනද? අද ඉන්නේ සජි ප්‍රේමදාසත් එක්කලා. අද ඒකනේ සමගි ජන බලවේගයට ගිය අපේ සහෝදරයෝ කියන්නේ අපි එකසු වෙනවා එක්සත් ජාතික පක්ෂයත් එක්කලා කියලා. ඉතින් ඒකනේ එයා තර්ජනය කරන්න ගිහිල්ලා බාර් පර්මිට් ගත්තකට බාර් පර්මිට් එක ආපහු බාර් දෙන්න කියලා ඉවරලා. ඒ වගේ විමධිගත මුදල් අරගෙන වැඩ කරන්න එපා කියලා ඉවරලා මන්ත්‍රීවරුන් තර්ජනය කරන්නේ. ඒ කරන්නේ UMP ද එහෙම කරන්නේ ඒක නෑනේ. ඒ දැන් ඔබතුමා ඔය කියන එකනුත් තේරෙන්නේ කවදා හෝ එක්සත් ජාතික පක්ෂයට යම් පිටිසක් අවශෝෂණය වෙයි කියන නෑ කවදා හෝ නෙමෙයි මේ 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 වසර ඇතුළත මම හුඟක් දේවල් වෙයි. මොකටද ඉතින් කවදා හෝ කිය අපි මේ ඈත නොපමණ සිතිච්ච දිහා බලාගෙන ඉන්නේ. ඈත නොපමණ සිතිච්ච දිහා ඉතින් මේ දුෂ්කර මොහොතේ නම් ඔවුන්ට පුළුවන් නේ එකතු වෙන්න. ඔව් දැන්ටම 10 දීලා තියෙනවා ඉතින් ජනාධිපතිවරයා පත්වීමේදී. 134 ඡන්ද තිබුණේ නැහැ අපිට තිබුණේ එක ඡන්දයනේ. ජනාධිපතිතුමාගේ ඡන්ද විතරනේ තිබුණේ. අපි ජනාධිපතිතුම පත් වෙනකොට සජිවේ මන්ත්‍රීතුමා අපට සහය දුන්නානේ. අපි දන්නවනේ අපට ඡන්ද දුන්න කණ්ඩායමක් ඉන්නවා කියලා. ඉතින් ඒගොල්ලෝ අවශ්‍ය තැන ඉඳගෙන කොතන ඉඳගෙන හරි ඒගොල්ලෝ අවශ්‍ය සහයකය අවශ්‍ය රට ලබා දෙනවා. ඉතින් ඒකනේ අවශ්‍ය. ඔව් මම මේ යලිත් ආයේ මුලට යනවා නෙමේ. මට දැන් මේ පොහොට්ටු කාරණේ කියනකොට මතක් වුණා ඔබතුමාගේ ප්‍රකාශය කරලා පැය 24ක් යන්න මත්තෙන් මේ අග්‍රාමාත්‍යවරයා ඔබතුමාට මතකද දන්නේ ප්‍රකාශයක් කළා නෑ ඒ අවශ්‍ය මැතිවරණ නිසි පරිදි පැවැත්වෙනවා කියලා. ඔව් නිවැරදිනේ ඉතින්. ඒක කිසිම හානියක් නෑ. මොකද මැතිවරණේ පාත්තන්න එපා කියලා ඉවරලා කවුරුත් කිව්වේ නෑ. අපි ඔබතුමා කියන්නෙත් නෑ. යෝජනාවනේ අපි කරේ. ඉතින් ඒ යෝජනාව අපි කරපු යෝජනා බාරගත්තයක් තියෙනවා බරණුගතයක් තියෙනවා මේ යෝජනාව කරා. ඒ යෝජනා කරපුවම ඒ යෝජනාවේ තියෙන ඉතුරු හරය ගැන කතා කරන්නේ නැහැනේ. මාධ්‍ය වේදී ගිහිල්ලා මයිකේ දීලා ඉවරලා ඇහුවේ මැතිවරණ කල් දානවා නෑ. ඉතින් හරිනේ. ඒතුම හරිනේ. අපි එහෙමනම් විරාමයක් ගන්නවා. විරාමෙන් අනතුරුව නැවතත්
අන්ලිමිටඩ් පොලිටිකල් වැඩසටහනත් සමඟ. Neth FM Unlimited. Unlimited. අපි ප්‍රවෘත්ති විරාමයෙන් පස්සේ නැවතත් අන්ලිමිටඩ් පොලිටිකල් වැඩසටහන සමඟ එක්කසු වෙන්නේ අද එක්සත් ජාතික පක්ෂ මහලේකම් පාලිතරංග බණ්ඩාර මහත්මයායි අද අපිත් එක්ක අසුන් අරගෙන තියෙන්නේ. එතුමාත් එක්ක මේ කාලීන දේශපාලන සංවාදය අපි ඉදිරියට කරගෙන යමු. මේ දේශපාලන උණුසුම් වාතාවරණය, දේශපාලනයේ හෙට මෙහෙට යන අදහස් උදහස් එක්කම අපි කැමති මේ රටේ ආර්ථික දර්ශනය, එහෙම නැත්නම් රටේ සංවර්ධන දර්ශනය ගැන ඔබතුමාගෙන් අදහසක් ගන්න. ඔබතුමා ඔබ ඉස්සලා තමයි ප්‍රශ්නයක් කියවන්නේ. ඔව්. ඒක ඇයි ඒක මිස් කරලා යන්නේ? ඔබ අහුවන්නේ මේ ජනමත විචාරණයක් නැතුව ඡන්දයකට ගිහිල්ලා මේ ජනාධිපතිනේ හොඳ නැද්ද කියලා අහුවනේ මුලින්ම අහුවා. ආ ඒක නෙවෙයි දෙකට. මිස් කරන්න එපා, මට තාම යමතකෙන්නේ නැහැ. නෑ ඔබතුමා ඒකට මේ මං හිතන්නේ පිළිතුරක් දුන්නා කියන හැඟීමයි මගේ මට හිතුනේ. කිසිම බයක් නැහැ. කිසිම සැකයක් නැහැ. අපි සූදානම් ඇතිවරනේ. අපි පෙරේදා අපි පක්ෂේ බිම් මට්ටමේ අපේ කලාප සංවිධායකවරු අපි 500 ගණපත් කරන්න කටයුතු කරා. 564 පත් කරා. අපේ කලාප සංවිධායකවරුන්ගේ සංඛ්‍යාව 10ක් මොන. ඉදිරි කාල පරිච්ඡේදය උඩ බලා ගන්න පුළුවන් ගරු ජනතාවට නැවත දිනයක් දෙන්නට පුළුවන් අවස්ථාව ආපු ගාම වෙලාවක ලැබුණාම අපි ඉතුරු කණ්ඩායම් පත් කරන්න කටයුතු කරනවා. ඒ අනුව අපි බිම සංවිධානයේ අපි ලබන මාසේ මේ මාසේ 20 වෙනකොට බිම් මට්ටමේ සංවිධානයේ අපි මූලික කටයුතු සියල්ල අවසන් කිරීමට සැලසුම් කරලා තියෙනවා. ඒ නිසා අපිට මේ මැතිවරණයට මුණ දීම පිළිබඳව කිසිම බයක් නැහැ, සැකයක් නැහැ. අපි වෘත්තීය සමිති සංවිධාන ටික අපි ශක්තිමත් කරගෙන යනවා. අපි සිවිල් සංවිධානත් එක්ක සිවිල් සංවිධාන සහ වෙනත් දේශපාලන පක්ෂ වෘත්තීය සංවිධාන 52ක් මේනකොට ජනාධිපතිතුමාට සහය දෙන්න ඉදිරිපත් වෙලා තියෙනවා. මේ වගේම ද්‍රවිඩ දේශපාලන පක්ෂ, මුස්ලිම් දේශපාලන පක්ෂ අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් ඒ අනුව අපිට මේ මැතිවරණයට මුහුණ දීමවත් මැතිවරණයේ ජයග්‍රහණය පිළිබඳවත් කිසිදු බියකුත් නැහැ, සැකයකුත් නැහැ. අපි ඕනෑලඟ මැතිවරණයට මුහුණ දෙන්න සූදානම්. හැබැයි බොහොම පැහැදිලිව මම කියනවා, ඔය දැන් දිනලා ඉන්න කණ්ඩායමට කිසිසේත්ම දිනලයි කියලා ජනාධිපති ධුරට ඇඳගත්ත කට්ටිය ඉන්නවනේ. ඒ කිසි කෙනෙකුට මේ මැතිවරණය ජීඳන්න බෑ. සජීව ප්‍රේමදාස මහත්තයා මේ මැතිවරණයේ අහලකටවත් එන්න හම්බෙන්නේ නැහැ. මාලිමාවේ එක්කනට අහලකටවත් එන්න බෑ. මම ඔබට ඕනනම් මම කරන් හිලව් එකලම කියන්න. මට චූටි වෙලාවක් දෙන්න මේ බාධා නොකර. මොකද නෑ ඕක අපිට මේ අනාගතේ කවදා හරි ඔබතුමා ආයේ හම්බුනාම ඉදිරිපත් කරන්න පුළුවන් මේ අපිට හොඳ වොයිස් කට් එකක් වෙයි. රයිට්. මේ රටේ ලියාපදිංචි ඡන්දදායකයන්ගේ සංඛ්‍යාව 1,70,000,000 වෙනවා. එතකොට මේ 1,70,000,000 අපි දල වශයෙන් 80% ඡන්ද පාවිච්චි කරනවා කියලා ගත්තොත් එමු නුවන් 1,40,00,000 මේ නැත 140,000 ඡන්දේ පාවිච්චි කරයි. මේකෙන් රටේ පාලකයා වෙන්නම් ඡන්ද 170,000 ගත යුතු වෙනවා. දෙකින් පංගුව කරගන්නට ඕනනේ. එතකොට අපි සාධනකම ජාතික ජනබලය මම ප්‍රධාන 13 පිළිබඳව කතා කරන්නම් කෙටියෙන්. ජාතික ජනබල වේගයේ 2015 මහමැතිවරණ ජනාධිපතිවරණ දිගත්තේ ඡන්ද 4,11,553යි මාලිමාවගෙන. ඒතර 3.16% ඒ වගේම 2020 පාර්ලිමේන්තු මැතිවරණයේදී අරට වඩා චූටක් වැඩි වෙලා තියෙනවා 4,45,950යි 3.8% ඒතර ඡන්ද ප්‍රතිශතය. එහෙනම් මෙයා ජයග්‍රහණය කරන්න තව 65,50,000 ඡන්ද ගන්න ඕන. 65,50,000 65,50,000 ගන්න මැතිවරණ දිස්ත්‍රික්ක 22යි ලංකාවේ තියෙන්නේ. එතකොට එක මැතිවරණ දිස්ත්‍රික්කයකින් ඡන්ද ගන්න ඕන 318,000. රයිට්. එතකොට 318,000 ඡන්ද ලබා ගන්නකොට වන්නි දිස්ත්‍රික්කය, ත්‍රිකුණමල දිස්ත්‍රික්කයේ වන්නි දිස්ත්‍රික්කයේ තියෙන ඡන්ද ප්‍රමාණය, ලියාපදිංචි ඡන්ද ප්‍රමාණය 306,000යි. ත්‍රිකුණමල දිස්ත්‍රික්කයේ තියෙන 314,000යි. එතකොට මේ දිස්ත්‍රික්ක දෙකේ 300,000 ලියාපදිංචි ඡන්ද ප්‍රමාණයවත් 318,000ක් නැහැ. හරි, මේ දිස්ත්‍රික්කේ තියෙන්නේ 318,000 වඩා අඩු ප්‍රමාණය 306,000යි 314,000යි. එහෙනම් මේ දිස්ත්‍රික්ක දෙක විතරම පෙළන්නේ. මේ 314,000 306,000 වන්නේ ප්‍රමාණය, ත්‍රිකුණමලේ ප්‍රමාණය. මේකෙන්න මේ තියෙන 314,000 ත්‍රිකුණමලේ දෙන්නේ නැහැනේ ජවිපිට. මාලිමාවට දෙන්නේ නැහැ. ඒ වගේම වන්නේ 306,000 දෙන්නේ නැහැනේ. එහෙනම් මේක බෙදිලා යනවා. මේක බෙදිලා යනවනේ. එතකොට එහෙමනම් මේ දිස්ත්‍රික්ක දෙකෙන් එකක් අවුට්. ඒක අතන්දරේ අවුට් වෙනවා. ඊළඟට මෙම දිස්ත්‍රික්
මේ අනිත් කාරණේ මේ දිස්ත්‍රික්ක දෙකේම ඉන්නේ බහුතර ජනතාව ද්‍රවිඩ සාමුස්වි. මුස්ලිම් සහ ද්‍රවිඩ බහුතර ජනතාව බොහොම පැහැදිලිව ඉතාමත්ම සුළුතර පිරිසක් තමයි ජාතික ජන බල වේගයත් එක්කලා යන්තම් ගනුදෙනුව හරි කරගෙන කතා කරන්නේ. ඒතර ඒ උදවිය බොහොම පැහැදිලිව ඡන්ද පාවිච්චි කරන්නේ. අපි දන්නවා එක්සත් ජාතික පක්ෂයේ අපේක්ෂක රනිල් වික්‍රමසිංහ මහත්තයාට කියන්නේ. එතන දෙවන අපේක්ෂක ඉදිරිපත් වුණොත් අපි දන්නවනේ දැන් මේ සුමන්තිකරණ මහත්මයලා එහෙම කවුරු ඉදිරිපත් වුණත් මේ උතුරු නැගෙනහිර ජනතාව පෙළ ගැහිලා ඉවරයි. මම විශේෂයෙන්ම මුලතිව් වවුනියාව මන්නාරම කිල්නෝච්චේ යාපනය ත්‍රිකුණාමලයේ අම්පාරේ මඩකලපුව මේ දිස්ත්‍රික්ක සියල්ලම වැඩකටු එක්සත් ජාතික පක්ෂයේ වැඩකටු මේ යන්නේ මම. ඒ නිසා දවසින් දවස මේ කණ්ඩායම එකතු වුණා. ඊයේ උදේ තියාපනින් කණ්ඩායම කැලිරල මගෙත් කතරල ගිය උගත් විද ආචාර්ය මහාචාර්යවරුන්ගේ සමන්විත කණ්ඩායම. ඒ පොඩි මට්ටමේ උදවයයි ඉහළම මට්ටමේ උදවය දෙකොල්ලම මේ ගනුදෙනු කරන්නේ රන් වික්‍රමසිංහ මහත්තයා ගන්න විශ්වාසයක් බලාපොරොත්තුවක් තියාගෙන ඉන්නේ. ඒකට හේතු කියනවා මේ ගොඩනැගීමත් ඒ වගේම විශ්වාසයත් බෙහැගෙන නායකත්වය කියන එක ඒගොල්ලෝ බොහොම පැහැදිලි කරනවා. ඊළඟට යාපනයේ මඩකලප දිගමණ්ඩල දිස්ත්‍රික්ක තුන. මේ දිස්ත්‍රික්ක තුනේ තින්නේ වැඩිම ප්‍රමාණයක් ඉන්නේ ද්‍රවිඩ සහ මුස්ලිම් ජනතාව. එහෙනම් මේකෙත් මේ කවුද මෙයාලත් එක්කලා මේ ජනතා විද්‍යුත් ප්‍රණිතගේ දාම 14 විතරයි වැඩ කරන්නේ. යාපනයේ වන්නේ ත්‍රිකුණාමලයේ මඩකලප සහ දිගමණ්ඩල මෙන්න මේ දිස්ත්‍රික්ක හත් සියල්ලගෙන්ම එතන දිස්ත්‍රික්ක පහක් වෙනවනේ. මේ දිස්ත්‍රික්ක පහෙන්ම ජන බල වේගයට ගන්න පුළුවන් උපරිම ඡන්ද ප්‍රමාණය 100යි ලියලා තියාගන්න. උපරිම 100යි. ඔව් 100 ගන්නවා. හ්ම්. ලියන්න ඕනේ නැහැ ඔය රෙකෝඩ් එක තියනවා කියලා. ඔව් දැන් පරිහත වෙනවා, රූගත වෙනවා. මේක YouTube එකට එකතු වෙනවා. ඔව්. එතකොට ඉතිරි දිස්ත්‍රික්ක 17න් තමයි මෙයලා ඉතිරි ඡන්ද ප්‍රමාණය ගන්න. ඉතිරි දිස්ත්‍රික්ක 17න් ඔය ඡන්ද ප්‍රමාණය උපයා ගන්න නම් හැම දිස්ත්‍රික්කයකම ඡන්ද 104ට වැඩි ප්‍රමාණයක් ජාතික ජන බල වේගය ලබා ගන්න ඕන. ඔය අනුර කුමාර සහෝදරය ලබා ගන්න ඕන. එතකොට පොළොන්නරුවේ තියෙන්නේ ලියාපදිංචි ඡන්ද ප්‍රමාණය 352,000. දැන් 352,000 ලියාපදිංචි ඡන්ද තියෙන තැන 104ක් ගන්න පුළන්ද? ඔක්කොම දුන්නත් 352,000නේ. ඔක්කොම දෙන්නේ නැහනේ. එතකොට මේ ප්‍රමාණයත් කොටස් කීයකට බෙදෙනවද? ඊළඟට මාතලේ සහ මොන්රාගල දිස්ත්‍රික්ක දෙකේ ලියාපදිංචි ඡන්ද සංඛ්‍යාව 4,38,000 අඩුයි. රයිට්. මොන්රාගල 104ක් මාතලේ 4,30,000යි. එතකොට ඒ අනුව එතන 104ක් ගන්න පුළුවන්ද? මාතලේ මොන්රාගල දෙකේමත් මේ ඡන්ද බෙදුනට පස්සේ ජාතික ජන බල වේගයට 104ක් ගන්න පුළුවන්ද? ගන්න බෑ. ඊළඟට ඉතිරි දිස්ත්‍රික්ක 14යි තියෙන්නේ. මේ දිස්ත්‍රික්ක 14ෙම නං අවුම් වශයෙන් ඡන්ද 105 ගන්න ඕන හැම දිස්ත්‍රික්කයකම. ගන්න පුළුවන්ද? හම්බන්තොට තියෙන ඡන්ද 523,000 ලියාපදිංචි ඡන්ද තියෙන්නේ. එතන මේ 523,000 500,000ක්ම ජාතික ජන බල වේගයට දෙයිද? එකම එක ප්‍රාදේශීය සභාවේ රටේම දිනුවේ ඒ තිස්සමහරාමේ ඒකත් කරගන්න බැරුව ඒකත් අනාගත්ත ඊට පස්සේ ඒකෙන් අඩුතරම එක මේ පළත් පාලන මන්ත්‍රීවරයෙක්වත් විහි කරගන්න බැරි වෙච්ච පක්ෂයේ ජාතික ජන බල වේගය JVP එක. එතකොට JVP කියන එක ලේසි අපට. JVP එතකොට මෙයාලා 500,000 හම්බන්තොටින් ඡන්දය දෙනා නම් මෙයාට එතන 23,000 ද අනිත් පක්ෂ වලට දෙන්නේ. අනිත් අපේක්ෂක ගැන මේ හීනයක්නේ. කවදාවත් එක සිද්ධ වෙන්නේ නැහැ. එහෙනම් එතන හම්බන්තොට දිස්ත්‍රික්කෙත් සම්පූර්ණ පේල්නේ අවුට්. එතන ඉන්නේත් නැහැ. ඊළඟට ගමු අපි අනිත් දිස්ත්‍රික්කට. කෑගල්ල 7,10,000 තියෙනවා. නූරලිය 6,03,000 තියෙනවා. පුත්තලම 6,61,000 තියෙනවා. මාතර 6,88,000 තියෙනවා. බදුල්ල 7,05,000 තියෙනවා. අනුරාධපුරේ 7,43,000 තියෙනවා. ඒ හැම එකෙම 105කට ආසන්න ප්‍රමාණයක් ගන්න ඕනේ. ඒකට වැඩි වෙනවා විතර. දැන් මම කියන්නේ ගන්නවනම්. ඔව්. මේ සෑම දිස්ත්‍රික්කයකම ලියාපදිංචි ඡන්ද සංඛ්‍යාව 7,50,000ට වඩා අඩුයි. එතකොට ඉන් 105 බැගින් මේගොල්ලන්ට ගන්න ඕනවා. එහෙනම් 105ක් ගන්නවා කියන්නේ ඡන්ද මේ ප්‍රමාණයෙන් 75% ජාතික ජන බල වේගය ගන්නවා. එහෙම වෙයිද? හරි. කෑගල්ලේ 7,10,000 75% මේ ජනතා විදුලි රෙන්ට දෙයිද? නුවර එළිය 6,03,000. මේගොල්ලෝ හැමදාම කොහොම ගැහුවත්? ඔව්. අලියයි කුකුලයිනේ මෙතන තියෙන්නේ. දැන් ඔබතුමා ඔය කියාගෙන යන දේෙන් පැහැදිලි වෙන්නේ මහ පොළොවේදී සංඛ්‍යාලේඛන අනුව ඔය කියන එක ප්‍රායෝගික නෑ කියන කාරණේනේ.
ඕක මාලිමාවට විතරක් නෙමෙයි අනිත් පක්ෂවලටත් අදාළයි. ඉතින් ඇයි නුවන් ඉදිරිට කියන්නේ දෙන්නේ? මම කියුවේ මේ ප්‍රධාන ධාර තුනම ගැන මම කියනවා කියලා. හරි කියමුකෝ. හරි කොලේ වහලා ගහන්න සූදානම් නැහැ. හරි. එතකොට මේ සෑම දිස්ත්‍රික්කයකම ලියවංච ඡන්ද සංඛ්‍යාව මම මේ මේ ලක්ෂ 450,000ට අඩුයි. එහෙමනම් ලක්ෂ 5 ගානේ ගන්න ඕන. ඒ ලක්ෂ 5 ගානේ ගන්නවා නම් 175ක් ගන්න ඕන. ඊළඟ රත්නපුරේ ගන්න. රත්නපුරේ 925,000යි. ගාල්ලේ 900,000යි. එතකොට මේකෙන් 70%ක් මේ ජීවිපෙ ගන්න ඕන. ඔය හිතනද රත්නපුරේ 925,000 70%ක් ගන්න පුළුවන් කියලා ජනතාව තීරණය කරනවා. ජීවිපෙ ගන්න පුළුවන්. ගාල්ලේ ඔබ හිතනවද මේ 900,000 70%ක් 70%ක් ගන්න පුළුවන් කියලා. එහෙනම් ඉතිරි දිස්ත්‍රික්ක මොනවද තියෙන්නේ? හම්බන්තොට මේ සෝරි හම්බන්තොට කිව්වා. මේ කොළඹ ගම්පහ කළුතර මහනුවර කුරුණෑගල. එතකොට මේ දිස්ත්‍රික්ක පහෙන් මේ මේ ඉලක්කයට යන්න නම් ජනතා විසින් පෙරමුණ එක දිස්ත්‍රික්කෙන් ඡන්ද ලක්ෂ 7ත් 8ත් අතර ප්‍රමාණයක් අනිවාර්යයෙන්ම ගත යුතු වෙනවා. ඔබ හිතනවාද කුරුණෑගලෙන් ඡන්ද ලක්ෂ 7 ඉක්ම උගණ ගන්න පුළුවන් කියලා? ඔබ හිතනවාද කළුතරෙන් ගන්න පුළුවන් කියලා? මහනුවරින් හම්බෙයිද ලක්ෂ 7ක ඡන්ද ප්‍රමාණයක්? මුළු රටෙම අරගෙන තියෙන 4,40,000 උපරිම ඇවිල්ලා තියෙන 4,00,000 18,000 නැත්නම් 4,45,000 පාර්ලිමේන්තු මැතිවරණයෙන් තිත්තරන් තියෙන්නේ. එතකොට ඔබ හිතනවද මහනුවරෙන් 8,00,000ක් ගන්න පුළුවන් කියලා? හරි කොළඹින් 4,00,000ක් ගන්න පුළුවන්, ගම්පහෙන් 4,00,000ක් ගන්න පුළුවන්. ගන්න බෑනේ, ටෝටලි ෆේල්නේ. සම්පූර්ණම ජනතා විහිතු පෙරමුණ මේ මැතිවරණයේදී අන් සිහින ජනාධිපති පමණයි කුඩේ කුඩු වෙනවා. මේ වෙනකොට ජනතා විමුක්ති තුන්ට කැඩලා පෙරටු ගාමින් කියලා ජාතික නිදහස් පෙරමුණ JVP 3යි. හරි මේ ඊළඟ සැරේ මේ ජනාධිපති වරණය පහ වුණාත් එක්කම මේක තවත් දෙයකට විතර ගැටෙනවා. මේ කැඩලා හල් හත් වෙලා යනවා JVP ක ඉතිහාසෙම ඉවර වෙනවා. මේක එක්සත් ජාතිපක්ෂෙත් එහෙම කැඩලා එහෙම වුණේ නැහැනේ. අපි දන්නවා රාජාලිය විදියට කැඩුණා, දැන් සංහිඳියා විදියට අපි ඔව් මම කියන්නේ ඉතින් ජන ඔබ කියන තර්කය ඔබ ජනතා විමුක්ති පෙරමුණ මේ මාලිමාව ගැන කියන තර්ක එක්සත් ජාතික පක්ෂයත් ඉතිහාසෙ මුණ දීලා තියෙනවා. හරි නුවන් උත්තරේ තියෙනවා. ඔව් එක්සත් ජාතික පක්ෂෙ මුණ දුන්නා. එක්සත් ජාතික පක්ෂෙ කඩන ගිහිල්ලා රාජාලිය ඇදුවා. අද රාජාලිය කියලා ඉන්නවද? පක්ෂයක් තියෙනවද? තව සජබි හදාගත්තා. තව කොච්චර කාලෙ සජබි පවතීද? ඔයිට ඉස්සලා පුරවැසි පෙරමුණ කියලා එක්සත් ජාතික පක්ෂෙ කඩන ගිහිල්ලා ඇදුවා. කෝ පුරවැසි පෙරමුණ? ඒ වගේම එක්සත් ලංකා ජනතා පක්ෂය කියලා රූපන් සේරනාගේ මහත්තයා ඇදුවා. කෝ පක්ෂ? එක්සත් ජාතික පක්ෂය කඩාන ගිහිල්ලා හදන පක්ෂ පැවිතිලා නැහැ. ආපහු ඇවිල්ලා එක්සත් ජාතික පක්ෂයට එකතු වෙලා තියෙනවා. එහෙම එකතු වෙන්න බැරි පුද්ගලෙක් ගිහිල්ලා වෙනත් පක්ෂයකට එකතු වෙලා තියෙනවා. එතන දේශපාලනෙන් ඉවත් වෙලා තියෙනවා. තුරාපල් තොලින්චි වෙලා තියෙනවා. ඔව් අපි කැමති අනිත් පක්ෂ පිළිබඳව ඔබතුමාගේ දැන් මේ මාලිමාව ගැන විග්‍රහයක් කළේ. ඔව් කරන්න දෙන්නේ නැන්නුවන් මැද්දර පැන්ලේ වල වැඩේ කරනවා. නෑ නෑ වැඩේ කරනවා නෙමෙයි ප්‍රශ්න එනවා ඔබතුමා කියන කාරණාත් එක්ක. මොකද JVP එක ඉතිහාසයේ ඉඳලම කාරණා දෙකයි නිෂ්ඨ කරලා තියෙන්නේ. එකක් කයිවාරු ගැහිම, අනිත් එක මිලේච්ඡත්වය. දේපල විනාශ කරලා, මිනිස්සු විනාශ කරලා, මිනි මරලා, ඒ මිලේච්ඡත්වය තියෙනවා. ඉතින් මේ මරපු මිනිස්සුන්ගේ දෙමව්පියන්, මේ 66,000ක් විතර මරපු මිනිස්සුන්ගේ දරු, මේ මරපු මිනිස්සුන්ගේ භාර්යාව, මේ මරපු මිනිස්සුන්ගේ සහෝදර සහෝදරියෝ, මේ මරපු මිනිස්සුන්ගේ ඥාති, ඒගොල්ලොන්ගේ සාපය මේ මේ සදාකාලිකයි. ඒ සදාකාලික සාපය තියෙන තාක්කල් ජනතා විමුක්ති පෙරමුණ දිනන්නේ. ඔකට අනිත් පැත්තට කියන්න පුළුවන්. දැන් ඒ ඒ ඒ ඒ ඒ ඒ ඒ ඒ ඒ වාතාවරණය වෙනකොට පාලනය හිටිය එක්සත් ජාතික පක්ෂයනේ. ඒ 71 බණ්ඩාරනායක මැතිනිය කියන්නේ මතක නැද්ද? ඔව් බණ්ඩාරනායක මැතිනිය හිටියා. ඊට පස්සේ 88 මේ කාලේ හිටියේ එක්සත් ජාතික පක්ෂය. හරි. ඔව්. ඉතින් ඒ තරුණ ජීවිත ඒ එහෙම අකාලෙම යන එක්සත් ජාතික පක්ෂය. හොඳ ප්‍රශ්න. ඔව්. රටේ නීති හදලා තියෙන මොකටද පාලනය කරන්න රටගෙන යන්න පුරවැසිය ආරක්ෂා කරන්නද පුරවැසිය මරා දාන්නද පුරවැසිය ආරක්ෂා කරන්න පුරවැසිය එතකොට අපි බලය දෙන්නේ අපි ආරක්ෂා කරන්න කියලානේ යම් පාලක කණ්ඩායමකට ඔව් එතකොට ආණ්ඩුකම් ව්‍යවස්ථාවත් අපරාධ නොදන් සංග්‍රහයත් දන්නේ සංග්‍රහයත් මේ හැම එකකින්ම පුද්ගලයන්ගේ ආරක්ෂාව තහවුරු කරන්න කටයුතු කරලා තියෙනවා එතකොට රටක ආරක්ෂක හමුදාව උපකති කරන්න පොරට රට පොලිසිය පවත්වාගෙන යන්නේ රටක අධිකරණ පද්ධතිය පවත්වාගෙන යන්නේ එහෙනම් ඒ රටේ ජනතාවගේ ආරක්ෂාව සඳහා කටයුතු කිරීම සඳහා රටේ නීති රීති වලට ව්‍යවස්ථාවට පටහැනිව කටයුතු කරනකොට
ඒක නිවැරදි කරන්න ඒක වළක්වීම සඳහා කටයුතු කිරීමේ බලය තියෙන්නේ ආරක්ෂක අංශවලට. ඒ නීතියානුකූල ආරක්ෂාව මතම දුන්නේ. නීතියානුකූල නැතුව මොකද දුන්නේ? දැන් අපි දන්නවනේ විවිධ සන්නද්ධ කණ්ඩායම්. ඒ දන්නවනම් කියන්නේ ඒ ඉදිරිපත් කරන්න. දන්න ඔබට පුළුවන් කිලිවල. නෑ ඉතින් මානව හිමිකම් පිළිබඳව කොමිෂන් වලට විවිධ රාජ්‍ය නොවන ඒ කියන්නේ නිල හමුදාවන්ට අමතරව වෙනත් සම්බන්ධ කණ්ඩායම් පිළිබඳව අනන්තවත් ඒවා ඒ තිබිච්ච කොමිසම් වලට ගිහිල්ලා සාක්ෂි අනන්තවත් දීපු අවස්ථා තිබුණානේ ඒ කාලේ තිබිච්ච. ඉතින් අධිකරණයට ගිහිල්ලා ඉවරලා මම පොලිසියට ගිහිල්ලා පැමිණිලි කරලා අධිකරණ ඉදිරිපත් කරනවා. මෙන්න මේ අපි දන්නවා. දැන් ඔබතුමා දන්නව කිව්වා. දන්නවනම් ඇයි ඔබතුමා හංගන්නේ? නෑ අපි අහලා තිනවනේ කමේ. ඔබතුමා දන්නවනම් ඔබතුමා දන්න කර්ම කළු බලල්ලු එහෙම කී කී තිබුණා. කළු බලල්ලු හරුයි. මොන බලල්ලු හරි එහෙම කරා නම් ඔබතුමා දන්නවනම් ඒ දන්න පුද්ගලයන් සම්බන්ධ ඔබතුමා බැඳිලා ඉන්නවා මේ නීති ක්‍රියාත්මක කරන ආයතන වල දැනුවත් කරන්න. ඔබතුමා මතක තියාගන්න ඔබතුමා වැරද්දක් කරන්නේ දන්නා තොරතුරු වැසංගීමද අපරාධ නඩුවන් සංග්‍රහය යටතේ දැනුවත් ලැබෙයි කියවරද. ඉතින් ඒ කොමිෂන් වලට ඒ තොරතුරු වාර්තා වෙලා තියෙනවා. ඔබ ඔබ දන්නයි කටි ඉන්නවා කියවා. කරුණාකරලා දැන් හරි ගිල්ලියරලා පැමිණිලි කරන්න. නෑ නෑ මම කිව්වේ ඒක සමාජයේ දන්නවනම් හංගගෙන ඉන්න බෑ. නෑ මාධ්‍යයේ රටේ ඒ කාලේ නිල හමුදාවන්ට අමතරව නිල පොලිසියට අමතරව විවිධ සන්නද්ධ කණ්ඩායම් හිටියා කියන එක නෑ ඔබ කියන හිටියා කියන එක මොකද නෑ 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 හිටියා කියන එක නෑ නෑ ඔබ රෙකෝඩින් එක කරන් බලන්න ඔබ ඉස්සෙල්ලා කිව්වා හිටියා දන්නවා කියලා ඒතකොට දන්නව නම් නෑ නෑ මම කියන ඇයි දන්නව නම් නොකිය ඉන්නේ මම නොකිය ඉන්න බෑ රජෝ ඔයාගේ ඔයා ඒ දන්න කට්ටියට ගිහිල්ලා කියන්න පුළුවන් ඒක තමයි දැන් ඔයා දන්නවා කියලා නිකන් නෑ ඉතින් අපි අපි මේ මාධ්‍ය කියවලා තියෙනවා අපි දන්නවා වාර්තා වෙලා තිබුණා දන්නවනම් මේම කණ්ඩායම් මේ ඒ කාලේ සැරිසරුවා කියලා දන්නන හංගන්න එපා එහෙම අපි අපි කියමු අපි දන්න අයට දැන්වත් අඩුම ගන්න එහෙම මේ කණ්ඩායම් පිළිබඳව තියෙන තොරතුරු අනාවරණය කරන්න කියලා එහෙම දැන් නීති ක්‍රියාත්මක කරනවා අද අද ඇමතිවරයාද කියලා බලන මන්ත්‍රීවරයාද කියලා බලන අමාත්‍යාංශ ලේකම්ද කියලා බලන අධ්‍යක්ෂ ජෙනරාල්ද කියලා බලන නීති ක්‍රියාත්මක කරනවාද ඉතින් ඒකින්ද මේ ක්‍රියාත්මක වුණ නැත්නම් අදාහරේ ඔබට ගිල්ල කරලා ඒ සම්බන්ධ පැමිණිලි කරන්න පුළුවන්. දනතරතුරු වසන් කරන්න එපා. තොරතුරු අපි දනතරතුරු අපි ආරක්ෂා අදාළ බලධාරීන් මිස දැනුම් දීමට අපි සියලු දෙනාම බැඳිලා ඉන්නවා. ඒකම එතකොට ඔබ ඔබ අහ ප්‍රශ්නේ මම මේ කියන්නේ. ඔව් නෑ තොරතුරු කරුවන් ආරක්ෂා කරන්න මාධ්‍යවේදිනුත් බැඳිලා ඉන්නවා. තොරතුරු කරුවන් බැඳින ආරක්ෂා කිරීමට විනිවිදයන් ආරක්ෂා කිරීමේ පනතක් තියෙනවා. අධික රටේ වැඩි කරලා දෙනවා. ඒ පනත තුළ හානියටපත් වෙච්ච කට්ටිය තොරතුරු දන්න කට්ටිය ආරක්ෂා කිරීමට රජයත් බෙදලා ඉන්නවා. ඔව්. ඉතින් රජයේ මාධ්‍ය වේදින් හැටියට ලෝකේ මාධ්‍ය සදාචාරාත්මක කාරණයක් තියෙනවා. මාධ්‍ය දන්න තොරතුරු ඒ තොරතුරු ලබා දුන්න පුද්ගලයාව අනාවරණය නොකර ඉඳීමේ මේ වගකීමක් තියෙනවා මාධ්‍ය වේදින් හැටියට. ඔව්. කිසි ගැටලුවක් නැහැ. ඔව්. මේ නමුත් අපරාධ සම්බන්ධව තොරතුරු වසන් කරන ඉන්න පුළුවන් කම නැහැ නේද? තොරතුරු නෙමෙයි. අපරාධ පිළිබඳව දන්නවනේ. තොරතුරු තොරතුරු ලබා දෙන කෙනා. තොරතුරු ලබා දෙන කෙනා ආරක්ෂා කිරීමේ වගකීම මාධ්‍යවේදින්ට ඒක ලෝක සම්මතයි. ඒක වෙනයි. අපරාධ කරුවන් අපරාධ පිළිබඳව තොරතුරු වසන් කිරීමේ ඊට වඩා වෙනස් කාරණා. මම හරි ඒකදී අපිට බහපුණම් කමක් නැහැ මේ මම මාධ්‍යවේදියෙක් හින්දා දැනුම් දෙන්නේ නැහැ කියලා ඉරලෙන්න බෑ අපි හරි හරි අපි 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 අදලේ කාරණේට එමු අපි පුරවාසී වශයෙන් බැඳලා ඉන්නවා ඔව් ඒක රජය බැඳලා ඉන්නවා ජනතාව ආරක්ෂා කරන්න ඒකට තමයි අපි බදු ගෙලේ වරලා පොලිසියක් හමුදාවක් අපි පවත්වන්න යන්නේ ඒක තමයි ඒගොල්ලෝ ගිහිල්ලා ඉවරලා ප්‍රශ්න දෙපොඩ දෙන්නේ එල්ටීටී අවුරුදු 30ක් යුද්ධ කරනකොට ඒ නිලධාරීන් තමගේ ජීවිත පැත්තකින් තියලා ආසාවන් පැත්තකින් තියලා ගිහිල්ලා ඉවරලා රටන් කරලා ඉවරලා අද උතුරේද දකුණේද හැමතැනම මිනිසුන් ජීවත් වෙන්න පුළුවන් පරිසරය හැදලා දෙනවා ඉතින් ඒක නිසා ඒව රජේ ක්‍රියාදාමයන් ඒ ඒ මේ ගල් කටස්සයක් අරගෙන ෂොට්ගන් එකක් අරගෙන ඩප්පි බෝම්බයක් අරගෙන මිනිසු මරපු එක රජේ කටයුත්ත නෙමෙයිනේ ඒක එහෙන් එයින් ඉත එහා ගිය මිලේච්චකම රටේ නීතියට ගරුණු කිරීම අන්න ඒක අපි හරි ඒ කාරණේ මැතිවරණ කාණේට යලියමු හරි දැන් අපි මාලිමාවේ සංඛ්‍යා ලේඛන පිළිබඳව ඔබතුමා විග්‍රහයක දුන්නේ. ඔව්. ඔව්. අනිකුත් පක්ෂ පිළිබඳවත් සඳහන් කරන්න කිව්වා. ඔව් අනිත් පක්ෂ වල දැන් මේ සජබ. සජබය පාර්ගිය ජනාධිපතිවරණයේදී සජිත් ප්‍රේමදාස මහතා එක්සත් ජාතිපක්ෂ අපේක්ෂකයා විදිහට ඉදිරිපත් වුණා. ඡන්ද ලක්ෂ 57ක් කරගත්තා. ඒතර එක්සත් ජාතිපක්ෂ අපේ සහයෝගය තිබ්බා. ඉන් පස්සේ ඔහුගේ ඉල්ලවල 20යි 20යි පාර්ලිමේන්තු මන්ත්‍රීවරණට තනියම ඉදිරිපත් වුණා. එක්සත් ජාතිපක්ෂයේ කඩන ගිල්ල ඉවරලා වෙනම පක්ෂයක් හදාන. එතකොට ඡන්ද කීයද හම්බුනේ? ලක්ෂ 27යි. මේ ලක්ෂ 27ක් හම්බෙනකොට එක්සත් ජාතිපක්ෂයට හම්බුනේ 249335. අපි හිතමු 250යි කියමුකෝ. පොඩි ඡන්ද චුට්ටක් වෙන්නේ.
ලේසියට අපි 2:50 2:50යි. එතකොට සජිත් ප්‍රේමදාස මහත්තයාට මේ අපිත් එක්ක ඉන්නකොට හම්බෙච්ච ඡන්ද ප්‍රමාණයෙන් හරි අඩයි මෙතනදී හම්බුනේ. දැන් ඒ හරි අඩ හම්බවෙනකොට පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 54 දෙනෙක් හිටියා. දැන් මේ 54 දෙනාගෙන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු දැන් කෙලිම ගත්තොත් 3ක් හතරක් නෑ 4ක් නෑ දැන්. මනුෂ්‍යනාලයක් කර හරින් ඇතුළු පිරිසක් ඇයි ඇයි තව ඉන්නවා. වඩිවිල් සුරේෂ්, වඩිවිල් සුරේෂ් මහත්මයා ඉන්නවා. ඔව්. ඊළඟට ඩයලගමගේ මැතිනි හිටියා. ඩයලගමගේ මැතිනි නෑ. 4යි. අනුරාධපුරේ හලිම් මිසක් මැතිතුමා ඉන්න. මේ ආදිවාසීන් ගත්තාම තවත් මන්ත්‍රීවරු ගන්නාවක් එතන නැහැද? දැන් ප්‍රධාන වශයෙන් නිල වශයෙන්ම මන්ත්‍රීවරු 4 දෙනෙක් ඔහුත් එක නැහැ. ඒ වගේම ඊට අමතර මන්ත්‍රීවරු සංඛ්‍යාවකුත් එතන නැහැ. ඒතර 54 පත්විච්ච එතන දැන් ඉන්නේ 40 ගානයි. 39 40 කෝය සංඛ්‍යාවක් තමයි දැන් ඉන්නේ. ඔකේ තවත් ඉදිරියේදී තවත් අඩු වෙනවා. එතකොට මෙතන විශේෂයෙන්ම ද්‍රවිඩ සහ මුස්ලිම් ජනතා දේශපාලන පක්ෂ ටික මෙතෙන් ඡන්ද පාවිච්චි කරේ. අපි මේ ඡන්ද ලක්ෂ 27න් ද්‍රවිඩ සහ මුස්ලිම් ජනතාව අපි පක්ෂ ඡන්ද ලක්ෂ 17 13ක් අයින් කරනවා. අවම වශයෙන් 14ක් වෙන්න ඕන. නමුත් මම අඩුවෙන් කියන්නේ 17ක් අයින් 13ක් අයින් කරන්න. එතකොට 27න් 13ක් අඩු වුණාම කීයද? 14යි. එතකොට සජිත් ප්‍රේමදාස මහත්තයත් එක්කලා සිංහල ප්‍රදේශවල ඡන්ද අර ද්‍රවිඩ සහ මුස්ලිම් පක්ෂ නොවන පක්ෂවල ඡන්ද තියෙන්නේ සජිබෙට 114යි. ওই 114 උන් දැන් අනිත් දැන් ඔය කණ්ඩායම ජාතික සංවිධායක හරිම් පරණ්ඩු ඉවත් වුණාම, මනුස නානායකර ඉවත් වුණාම, ඩයන ගමගේ ඉවත් වුණාම, තවත් මන්ත්‍රීවරු සංඛ්‍යාවක් ඉවත් වෙනකොට මොකද වෙන්නේ? ওই 14 තියෙනවද? ওই 14න් හරි අඩකට බහිනවා. එන සජිත් ප්‍රේමදාස මහත්තයා එක තියෙන ඡන්ද කොන්ද අපිට උපකල්පනය කරන්න පුළුවන්. SLF එකේ SLPP වලින් සුළු කොටසක් 81. එතනින් හැට කොතන දෙක 81 වෙන උතුරු ඉතින් අපි දැක්ක පොජනෙක් සත්තරමුණ වෙනුවෙන් ඔව් පොජනෙක් තමන් කිය SLPP කියලා කිව්වේ. නාලගොඩ හේව GLP රිස් එකලා ඒක තිලංගසුමති පාල මහත්මයා පහුගිය සතියේ කිව්වා SLF නේ. ඔව් මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. ඔව් මම ඒක තමයි SLF කිව්වේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. ඊළඟට ශ්‍රී ලංකා පොජනෙක් සත්තර වුණා. ඔව් ඉතින් ওই දෙකෙන් යම් ප්‍රමාණයක් එකතු වෙන්න ඕන. ওই දෙකෙන් මට කියන්න දැන් මෙතන එකතු වෙන්නේ ඡන්ද ලක්ෂ 14 නේ. ওই 14 න් තමයි අඩු වෙනෝනේ. අපි වැඩිපුර වාසියට සජිත් මහත්තයා කිව්ව මෙතන ලක්ෂ 10ක් හම්බ වෙනවා කියලා. හරි. එතකොට තව ලක්ෂ 60ක් උතරින්ද ගන්න කියන්නේ මට? පොජනෙක් සත්තර වුණේට ඡන්ද ලක්ෂ 69 තියෙන්නේ. එතකොට ওই 69 මේ සජිත් ප්‍රේමදාස මහත්තයා 60ක් ලැබෙනවද? නාලකගොඩ හේවටයි GLP රිස්ටයි ඡන්ද ලක්ෂ 60ක් කරන් දෙන්න පුළන්ද? අරන් දෙන්න බෑ. හරි අපි වැඩසටහන අමාර කරන්න මම මෙහෙම ප්‍රශ්නයක් කරනවා. දැන් ඔබතුමා හිතන විදිහට කාටද එතකොට වැඩි පෝෂණ ලැබෙන්නේ? මේක වැඩි හම්බෙන රළිය කිසි මාතර කලපුරුද්ද පළපුරුද්දත් එක්කලා මේ අභියෝගයට මුහුණ දුන්නේ එකේ ප්‍රතිඵලයක් වශයෙන් රටේ ජනතාව හැමතැනම කතා කරන පුද්ගලයෝ විදියට දැන් බලන්න ඊයේ ගම්මතුරු තත්ත්වයට ගම්මතුරු කලපු තැන්න මේ ආපදාවන් බලන්න ගියා. වහම තීන්දුව తీරන ගත්තා මාස දෙකක් ඇතුළත. මේ ජනතාවගේ ගෙවල් ටික හදන්නට ඕන. මේ ජනතාවගේ අවශ්‍යතා සඳහා ආපදාව අන්තෙන් ක්‍රියාත්මක කරන්න පරිසර දින මේ වැඩසටහන සඳහා වෙන් කරලා තිබුණ මුදල වහම ආපදාව සඳහා යොදා ගන්න. ඒ වගේ අවශ්‍ය වෙලාට අවශ්‍ය තීන්දුව අරගෙන ජනතාව බේරගන්න ජනතාව ජීවත් කරන කටයුතු කරන නායකයා කියන රටේ ජනතාව පිළි අරගෙන අවසර. ඒ වගේම මම කියන්නේ රනිල් වික්‍රමසිංහට දිනන්නේ කොහොමද කියන අපිට තියෙන ඡන්ද 250,000යි. හැබැයි අපේ ඡන්ද 27,000 පාවිච්චි කරන්නේ. ඒ 27,000 දැන් අද අපිත් එක්ක එකතු වෙලා. එහෙනම් අපි පටන් ගන්න 130. මෙතන 27,000, මෙතන 250,000, මේ දෙක එකතු වෙනකොට අපි 130,000ක අපි මෙතන රනිල් වික්‍රමසිංහ ඡන්ද ගණන් කරීම ආරම්භ කරන්නේ 30,000. එතකොට අද උතුරේ අතිබහුතරය ජනතාව නැගෙනහිර අතිබහුතරය බොහොම පැහැදිලිවම රනිල් වික්‍රමසිංහ ඡන්ද පාවිච්චි කරන්න පෙළ ගැහිලා ඉන්නේ. ඒ වගේම අපි පොහොට්ටුවට හම්බෙච්ච ඡන්ද ප්‍රමාණය 69,000නේ. අපි 69,000 ඡන්ද 30,000ක්ම රනිල් මහත්තයා හම්බෙන්නේ කියලා කියනවා. මොකද යම් කීප දෙනෙක් සහයෝගන උදේ කට්ටි ඉන්න පුළුවන්. අර සජිත් ප්‍රේමදාස ගාවට ගිය GLP රිස් මහත්තයා ගොඩ හේවා වගේ කීප දෙනෙක් ඉන්න පුළහන්නේ. එතකොට අර ඔබ කිව්වා ඉතිලංග සුමුදිපාල මහත්තයා, එතන දැසිස් ජයසේකර මහත්මලා එහෙම ඉන්නවනේ. දැන්
ඒ කණ්ඩායම සහයෝග ලැබුණේ කියනක ඒගොල්ලෝ ඒගොල්ලෝ යම් ප්‍රමාණයක් සජ්ජපෙන් දහතර ඡන්ද දෙන්න පිළිගහනවා කියලා හිතන්නකෝ. හැබැයි ඔතන ඡන්ද 39 ලක්ෂයක් කරා යන්න පුළුවන් දෙයක්. එතන ගේ යන්න පුළුවන් වෙයි. හරි අපි 39 ලක්ෂය ගෙනිච්චා කියලා හිතන්න. වැඩිපුර බරදව. තව 30ක් තියෙනවනේ. ඒ 30 කාටද දෙන්න? ඒ 30 නම් රල්නි කුංචි මතේ. එහෙනම් මෙතන අපි ඒ 30 වෙන කාටවත් යනවා කියලා හිතන්න බැරිද? කාටද යන්නේ? තව මාලිමාවට යන්න පුළුවන් නේද? නැති යන්න මාලිමාවට හරි මේ මේ සජබෙට හරි ඔක්කොටම 39 ලක්ෂයක් තියන්නකො. ආ ඔක්කොටම තියලා. ඔව්. ඉතුරු 39 ලක්ෂයක් තියන්නකො. එතකොට සජි ප්‍රේමදාස මහත්තයාට කිසිසේත්ම 39 ලක්ෂයක් හම්බෙන්නේ නැහැ නේද එතනින්. ඒක සමාජ ජාතිවත් හම්බෙන්නේ නැහැ. ඉතින් ඒක එහෙමනොත් එහෙම ඒක ප්‍රාතිහාර්ය. එතකොට මෙතන අපේ ලක්ෂ 30යි අතන ලක්ෂ 30යි උතුරු ජනතාව නැගෙනහිර ජනතාව මේ මේ වතුකරේ ගන්න වතුකරේ ප්‍රධාන බලකඳ වරුග එකක් වඩේල් සුරේස කළා එකක් ජීවන් තොණ්ඩමන් එක්කලා දැන් ජීවන් තොණ්ඩමන් පිළිගැහෙන කවුරු එකද වඩේල් සුරේස පිළිගැහෙන කවුරු එකද වත්තේ මිනිහාගේ වැටපු වැඩි කරන්න බය නැතු තීන්දුවක් කර ප්‍රකාශ කරේ ක්‍රියාත්මක කරන්නේ කවුද රණලි ක්‍රමසිංහ නායකයා එහෙනම් අද වත්තේ ජනතාව පිළිගැහන්නේ රණලි ක්‍රමසිංහ මහත්තයාට ඒකින්ද කැට තියලා ලියා ගන්න මේ අවුරුද්දේ ඔක්තෝබර් මාසේ ඉවරෙන් ඉතරලා ජනාධිපති රණදීයන් දෙනවා ඊළඟ විධායක ජනාධිපති මෙනින් කවුරුවත් නෙමේ රනිල් වික්‍රමසිංහ කියලා. හරි එහෙමනම් ඔබතුමාගේ වැඩසටහන අවසන් කරන්න ඉස්සෙල්ලා මේ යම් කිසි ආකාරයක පෞද්ගලික ස්වරූපයක් ගන්න ජාතික ප්‍රශ්නයක් අහන්න අවශ්‍යයි. ඔබතුමා වඩාම තෘප්තිමත් පොලිස් සේවය ඉත කාලයේද දේශපාලනය කරන කාලයේද? මම මේකේ තෘප්තිමත් පොලිස් නිලධාරියෙක් මම පුංචි මතරින් බැඳලා සහකාර පොලිස් අධිකාරියෙකුට දක්වා විශ්‍රාමයක් ලබන්න තරම් සමත් වෙලා තියෙනවා. මගේ කාලෙ දුරත් මගේ උපරිමයේ මම යොදවලේ රාජකාරිය කරා. මම ප්‍රොමෝෂන් ප්‍රිමිටර් ප්‍රොමෝෂන් වරින් ගත්ත රිවෝඩ් පිට රිවෝඩ් කරගත්ත නිලධාරියෙක්. එහෙනම් මේ මම නිලධාරියෙක් වශයෙන් බොම සතුටින් රාජකාරිය කරා. ඒ වෙලාවේ විශ්‍රාම නොගින් හිටියා නම් පොලිස් පුටුවේ ඉහෙලටම යන්න තිබුණා කියලා දැන් ඩීජ් කෙනෙක් කියලා රිටයර් වෙන්න පුළුවන්. වැඩේ මුණා නම් මම එන්න පුළුවන් නියෝජ්‍ය පොලිස්පති වගේ බැච් එකේ කට්ටිය දැන් අවිල්ල යනවා නියෝජ්‍ය පොලිස්පති. ඒතත් ජේසු පොලිස් අධිකාරී මට්ටම් වල වැඩි හරියක් ඉන්නේ. ඉතින් මම තාම මට උපරිමයෙන්ම අවුරුදු 60 වෙනකොට මම නියෝජ්‍ය පොලිස්පති කියලා විශ්‍රාම යන්න පුළුවන් මට පොලිස්පති වෙන්න හම්බෙන්නේ නැහැ. හරි ඒ පොලිස් කාරණය ඊටවසේ දේශපාලනයට ආවයක් ගැනත් එසේම තෘප්තිමත් උපු දේශපාලන ට්‍රයිල් එකත් මම නිකන් හිටියේ නැහැ මම වාර්තාගත වැඩ කොටස කරලා තියෙනවා අවුරුදු 42 30 මුල් කල තීතිය හිටියා විවිධ දේශපාලඥයෝ ගිහිල්ලා ඉවරලා දැදුරේ හරස් කරලා ඉවරලා ආරච්චි කට්ටුවට වතුර ගෙනියන්න කියලා මේ සෙංගල්ල ව්‍යාපාරේ මම කෙටි කාලින කාලයක් පාර්ලිමේන්තුවේ කරන ආණ්ඩුවේ නියෝජනය කරේ කැබිනට් අමතිවරයෙකුත් නොවනම රාජ්‍ය අමතිවරයෙක් වශයෙන් වැඩ කටයුතු කරලා මට පුළුවන් වුණා ඒ දැදුරේ හරස් කරලා ඉදාලේ අරන් අරන්ගින් දෙන්න අන්දර ව්‍යාපෘති කරන්න දවන්ත කාර්මික විද්‍යාලය ඇති කරන්න දවන්ත පොලක් ඇති කරන්න ඒ වගේම රෝහල් පද්ධතියට ඒ වගේම ආයුර්වේද රෝහල් මේ ආදී වශයෙන් විවිධ පාසල් පද්ධතියට මාර්ග සම්මත සුවිශේෂී වැඩ කොටස කරා අමාරුම කරගන්න දෙන්නතු ජනතා විරෝධය දක්වපු මල්ලතු ව්‍යාපාරයේ ජනතා විරෝධය සමනය කරලා ඉවරලා ආරම්භ කිරීමට ආරම්භ කරන පියවර ගත්තේ මම. ඒ වගේම කඳ කැටිය ජල යෝජනා ක්‍රමය ඒක කරන්න දෙන්නතු ඒක ජනතා විරෝධතාවය දක්වන මම ගිහිල්ලා ඉවරලා සාකච්ඡා කරලා ඉවරලා තමයි මේ සමනය කරගන්නේ. ඒ වගේ මගේ දේශපාලන ජීවිතය තුළත් මම මේ නොමැකෙන වැඩ කටයුතු රාශිය කරලා දෙනවා මම ඉඳ ඒ වෘත්තියට මේ වෘත්තියත් සතරින් වැඩ කටයුතු කරනවා මගේ ජීවිතේ මගේ පෞල් ජීවිතේ ගත්තත් මගේ දරුවන් දිහා බැලුවත් මගේ දරුවෝ 3 දෙනාම හොඳට අධ්‍යාපනය ලැබලා තියෙනවා මගේ ලොකු දුව LLB නීති විභාගේ සමත් කරලා තියෙනවා ඒ වගේම සයිකොලොජි මට සිංහල වචනම එන්නේ මතකද මනෝවිද්‍යාව උපාධිය කර හදලා තියෙනවා මනෝවිද්‍යාව උපාධිය මාස්ටර් එක කරලා තියෙනවා දැන් මනෝවිද්‍යාව PhD එක කරගෙන යනවා ආචාර්ය උපාධිය කරගෙන යනවා ඒ වගේම මගේ පොඩි දුව මේ ඩේටා සයන්ස් අධ්‍යාපන ලබාගෙන දැන් 3 වෙනි වසරට පාතපල තියෙනවා යුනිවර්සිටි එකේ ඒ හැම වසරකම හැම විභාගයකම ඇය කණ්ඩායමේ වැඩිම ලකුණු ලබාගත් තැනැත්තිය රේටින් වලින් ඉහළින් ඉන්න තැනැත්තිය ඒ වගේම
මොකද ස්කෝලර්ෂිප් එක සිසත්ය ඔව් විද්‍යාලයේ ගෞරව සම්මානයට පත් වෙලා තියෙනවා අය සිසත් ලැබිනියක් විදියට මට යම් මුදල් ප්‍රමාණයක් ඉතුරු කරලා දෙනවා එහෙන් ලැබෙන සිසත් අරගෙන ඒ වගේ මම ඒතකොට පීඑක් විදියට මම බොහොම සතුටින් වැඩ කටයුතු කරන කවුරු මොන කතන්දර කිව්වා මගේ රාජකාරී ජීවිතයේදී දේශපාලන ජීවිතයේදී මම විවිධ ප්‍රශ්න මුණ දීලා තියෙනවා නමුත් මම සතුටින් ජීවත් වෙන්න පුළුවන් දැනකට මම වැඩ කරලා තියෙනවා මම කැපීමත් එක්කලා ගලලා තියෙනවා දැනුත් මම සතුටින් ඉන්නවා මොකද UMPL ලෙල්ලට වැටිච්ච වෙලාවේ මේක බාර අරගෙන කරන්න එකෙක් නැති වෙලාවේ ඒ වගේ කිමරන් වික්‍රමසි මහත්තයා මට පැවරුවා මම ඒ වගේම බාරගත්තා අද UMPL රටේ කතා කරන පක්ෂේ බාරවත් වෙලා තියෙනවා මේ අවුරුදු 3ක් ඇතුළත රටේ දැවැන්තම මැයි රැලිය පවත්වන්න පුළුවන් වෙච්ච දේශපාලන පක්ෂේ බවට පරිවර්තනය කරන්නට මම මහලේකම්වරයා විදියට ගරු ජනාධිපතිතුමාගේ ආශිර්වාදයේ මඟ පෙන්වීම යටතේ අපේ පක්ෂයේ නියෝජ්‍ය නායක උපනායක ජාතික සංවිධායක සානිකුත් සභාපතිතුමා මේ ආදී ඇතුළු අපේ කණ්ඩායමේ ඒකරාශි කරගෙන ඒ සියලු දෙනාගේ සහයෝගයත් ආශිර්වාදයත් එක්කලා අපට පවත්වන්න පුළුවන්ද ඉතින් ආඩම්බර වෙන්න ඕනේ නැද්ද ඒක සතුටින්ම වේදනවා අනිවාර්යෙන් ඔබතුමාට සුබ පතනවා ඔබතුමා ලබන සතුට රටටත් දෙන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා එහෙමනම් බොහොම ස්තුතියි Neth FM Unlimited Political වැඩසටහනට අද සහභාගී වුණාට අපි ආය දවසක මේ වගේම හමු වෙමු ඔබතුමාට සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා බොහොම ස්තුතියි සුබ රාත්‍රියක් Neth FM Unlimited